දැන් අපි අද සූත්‍රයේ ඉස්සරහට යන්න ඉස්සෙල්ලා අපිට මේ ප්‍රශ්නයක් තිබ්බා යොමු කරලා අපේ මේ ඊයේ අර කියපු කොටස තේරුන්නේ නැත් වගේ එකක් නිකන් මොකක්ද ඒ කිව්වේ කියලා මොනවද තේරෙන්නේ නැහැ කියලා අර පටිසමුපාදය ගැන මට හිතුණා අපි අද තව ටිකක් එතන පොඩ්ඩක් විස්තර කරලා ඒ කාරණේ ටිකක් ඊයේ මතු කරන්න ගිහපු කාරණේ විස්තර කළාම අපි සූත්‍රය ඉස්සරහට සාකච්ඡා කරමු. ඒක අපි අර මතක් කරන්න මට හිතුනේ ඊයේ එතනදී අර මේ පටිච්ච සමුපාද න්‍යාය පිළිබඳ ඒ කියන්නේ දැන් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවානේ ආනන්ද හාමුදුරුවෝ මේක ලේසි නේද කියලා බුදුහාමගෙන මාහේවං ආනන්ද එහෙම කියන්න එපා. මේක ටිකක් අපහසුතාවයක් තියෙනවා මේක අවබෝධ කරගන්න අමාරු හින්දා තමයි සත්වයා මේ නූල් බෝලක පැටලිලා වගේ මේ ජාති ජරා මරණ වල පැටලෙන්නේ මේ ධර්මතාවය ප්‍රත්‍යක්ෂ කරගන්න තියෙන අපහසුව හින්දා. එතකොට මේ 12 ආකාර පටිච්චසමුප්පාදයේදී දැන් අපි අහලා තියෙන්නේ දැන් අවිද්‍යාපච්චය සංඛාර සංඛාරපච්චය විඥාන විඥානපච්චය නාම රූපාදී නාම රූපච්චය සලආයතන සලආයතන පච්චය පස්ස පස්ස පච්චය වේදනා වේදනා පච්චය තණ්හා තණ්හා පච්චය උපාදාන උපාදාන පච්චය භව භව පච්චය ජාති ජාති පච්චය ජරා මරණ කියන මේ 12 ආකාරයක් නේ. එතකොට මේ 12 ආකාරයේ කටපාඩම් කරා කියලා අපේ ආධ්‍යාත්මික පරිවර්තනයක් ඒ පටිච්ච සමුප්පාදයේ ප්‍රත්‍යක්ෂ වීමක් සිද්ධ වෙන්නේ නැහැ. මොකද මේ පටිච්ච සමුප්පාද ධර්ම පටිච්ච සමුප්පන්න ධර්ම අරගෙන බුදුරජාණන් වහන්සේ මතු කරන්න හදන්නේ මේ පටිච්ච සමුප්පාද න්‍යාය කියන කාරණය. ඒක ඉතින් අර ටිකක් අර අපි එක එක දවස්වල එක එක පරයයන් ඒක ටිකක් විස්තර කරන්න ගත්තා. හැබැයි අපි තේරුම් ගන්න ඕනේ මේ කොයි ආකාරයෙන් විස්තර කරන්න ගත්තත් මේ විස්තර කරන්න යන්නේ අර මූලික સિદ્ધාන්ත හතර. මතක ඇති අපි ඒකත් විස්තර කළා. න්‍යායික වශයෙන් ගත්තොත් වචනේ තියෙන්නේ අස්මින් සති ඉදං හෝති. කියන්නේ අස්මින් සති ඉදං හෝති කියන්නේ මේ ඇති කල්ලි මේ වේ. ඉමස්ස උපාදා ඉදං උපජ්ජති. ඒ කියන්නේ මේ ඉපදීමෙන් මේ උපදී. ඒ වගේම අස්මින් අසති ඉදන් නොහෝති මේ නැති කල්ලි මේ නොවේ. ඉමස්ස නිරෝධා ඉමන් නිරුජ්ජති මේ නූපදීමෙන් මේ නූපදී. මම හිතන්නේ ඔක ටිකක් අපි පොඩ්ඩක් කටපාඩම් දියබ්බත් වටිනවා. මොකද ඔය න්‍යාය පෙන්වන්න තමයි හැම තැනම මේ එක එක ආකාරයට පටිසම්පදාය ධර්ම අරගෙන දැන් සරියුත් හාමුදුරුවෝ මොගලන් මහරහතන් වහන්සේත් රහත් වෙන්නේ උතනින් නෑ මේ සෝහන් වෙන්නේ. යේ ධම්මා හේතුපබවා කියන පද දෙක හැදී. ඒ කියන්නේ මේ ඇති කල්ලි මේ වේ. මේ හට ගැනීමෙන් මේ උපදී කියද්දිම පටිච්චසමුපාදේ ප්‍රත්‍යක්ෂ වුණා සරියුත් මහරහතන් මේ උපතිස්ස තරුණයාට. ඉතින් අර ඒ විවිධ ආකාරයෙන් මේ එකම කාරණේ තමයි ඉතින් මෙතනම තමයි අපිට ටච් කරගන්න තියෙන තැන. මේ කාරණේම තමයි අපිට ප්‍රත්‍යක්ෂ කරන්න තියෙන තැනත් අර විවිධ අවිද්‍යා සංඛාර අරගෙන සංඛාර විඥාන අරගෙන අපිට අර වැඩි දින මේ වචන පොඩ්ඩක් නුහුරු හින්දා පොඩ්ඩක් අර නිකන් මේක බර ගතියක් දැනෙනවා අපිට. ඉතින් මේක හැබැයි බැලුවහම අමාරුත් නෑ. රහන් ඉද්දී අපිට හරි සරල කාරණයක් විදිහට තේරෙන්නේ. මොකද මේ ඇති කල්ලි මේ වේ කියන එක අස්මින් සති ඉදන් හෝති. ඔන්න හොඳට අපි ටිකක් එක මතක තියාගමු. ඒතර ඔක අපිට දිගටම කොහෙන් පටිසමුපාද ඉගෙන ගන්න ගියත් මෙන්න මේ න්‍යාය තමයි උගන්වන්නේ කියලා අපිට තේරුම් ගත්තාම හරි. එහෙම නැත්නම් අර කටුකුරුන්දි ඥානදහඳුරන්ගේ පටිසමුපාදයේ දේශනා 20ක් තියෙනවා. ඒ පොත හරි දේශනා 20 අහලා බලන්න. ඕක දිගටම විස්තර කරනවා. ඔක ඒ දිගටම මං හිතන්නේ මෑතක ඉන්න හාමුදුරුවෝ ගොඩාක් උපමා ගන්නෙ උන්වහන්සේගේ දේශනා 20න්. ඔය අස්මින් සති ඉදං හෝති කියන ගාථාවම තමයි දිග්ගටම නිර්වාචනය කරලා තියෙන්නේ ඒ දේශනා 20ෙම.
මාත් උන්වහන්සේ ජීවත් වෙලා ඉන්න කාලේ දේශනා කරද්දී ඒ දේශනා කරන්නේ පොයට ඉස්සෙල්ලා දවසේ පොය දවසේ මං කරේ යනවා ඉස්සෙල්ලා දවසේ ගියාම උන්වහන්සේ පොඩි මේ නෝට් එකක් ගහලා තියෙනවා. ඉතින් කියලා දෙනවා. එහෙම නැත්නම් ඉස්සෙල්ලා දවසේ ගියේ නැත්නම් මං හදිස්සිය හරි මට පොය දවසට යන්න හම්බෙන්නේ නැහැ. මං ඒ කාලේ මං හිතන්නේ ඔක කරේ උන්වහන්සේ 2010 11 කාලේ. එතකොට මට පොය වැඩසටහන් කරන්න යනවා. එතකොට මේ මං කරන්නේ පහුවදා යනවා ගිහිල්ලා. පහුවදා ගියාම උන්වහන්සේ මේ ගල්ලෙනක හිටියේ. ඉතින් උන්වහන්සේ ඉතින් උදේ ඉඳලා මේ මොකද ගිහි අයට හම්බෙන්න දෙන්නේ නැහැ. උන්වහන්සේට මේ පැවිද්දන්ට අවස්ථාව තිබ්බා ඒ කාලේ. ඉතින් එතකොට මේ මට උනේ ගියා උදේ ගියාට පස්සේ කොහොම හරි පොයට පහුවදා හෝ පොයට ඉස්සෙල්ලා දවසේ ගිහිල්ලා ඊට පස්සේ ඔක සම්පූර්ණ නෝට් එක අහගන්නවා. සම්පූර්ණ අහගන්නවා. ඉතින් මේ මං හිතන දේශනාව 20ටම මට යන්න බැරුණා. මං ඊට පස්සේ රට යන්න උන හින්දා එහෙම අන්තිම දේශනාවලදී තියෙනවා YouTube එකේ ඇති ඕන තරම් තියෙනවා. YouTube එකේ සම්පූර්ණ ඇති මේ සර්ච් කරලා බලන්න පටිච්චසමුප්පාදාය දේශනා 20 මේ ඔය ඕකමයි කතා කරන්නේ වෙනම කිසිම දෙයක් නැහැ. ඔය ඉමස් අස්මින් සති දං හෝති ඉමස් උපාදෝ ඉමං උපජ්ජති කියන එක ඒ න්‍යාය මම හිතන්නේ ඔය ගොඩාක් හාමුදුරලා ගන්න ඔය හැම උපමාව ගොඩාක් මෑතක ඉන්න හාමුදුරලා ගන්න ඔය උන්වහන්සේගේ ගත්ත උපමා ටික තමයි අරගෙන විවිධ විදියට ඒ ස්වාමීන් වහන්සේ Tamante එක අවබෝධ වෙච්ච විදිහට ඒක විස්තර කරන්නේ. ඉතින් ඒක මට හිතෙනවා මේ මගේ ජීවිතේ කොහොම හරි ওই පටිච්චසමුදාය ගැන කියන්නේ හරියට මොකද්ද මන්ද ටියුන් එකක් වෙන්න ගත්තා. හැබැයි මං කියන්නේ ඒක මට මේ හරියටම දැන් තේරිලා කියලා. මන්ට තාමත් තේරෙනවා. අදත් ආයේ දේශනාවක් ආය අහද්දි ආයෙත් ඒක වෙන විදිහකට මාව මේ අලුත් වෙන්න ගන්නවා. ආයෙත් ඒ උන්වහන්සේගේ දේශනාවක් අරන් බලද්දි ආයෙත් නැවුම් වෙලා යන්න පටන් ගන්නවා. ඉතින් එතකොට දැන් මේ පටිච්චසමුපාද කතාව ඒ කියන්නේ බුදුරජාණන් වහන්සේගේ දහම බුදුජානක කියන යමෙක් පටිච්චසමුප්පාදය දකිනවා නම් එයා තමයි බුදුන් වහන්සේ දකින්නේ කියලා. ඒ ධම්මංපස්සති සෝමංපස්සති ඊට පස්සේ කියනවා ධර්මයේ දකිනවා කියන්නේ මේ පටිච්චසමුපාදයේ දැකීම. මේ පටිච්චසමුපාදයේ දැක්ම තමයි දහම දකිනවා කියන්නේ. ඒ තමයි තථාගතයන් වහන්සේ දකිනවා කියලා කියන්නේ. ඉතින් ඒක ටිකක් අපිට අර මේ මං කියන්නේ එකයි මාත්‍යේ දේශනාවලට ගියා කියලා මට ඔක්කොම මේක ෆීල් වුණා කියලා කියන්න තේරෙන්නේ නැහැ. හැබැයි මට තේරුණා මේකේ දෙපැත්තක් තියෙන බව. එකක් උන්වහන්සේගෙන් මේ න්‍යායාත්මක කරුණ පැහැදිලි කරගන්නවා. හැබැයි මට හිතෙනවා ප්‍රැක්ටිකල් එකකුත් යන්න ඕන කියලා. මට තේරිච්ච ඒ කාලේ මේක න්‍යායාත්මක ක්‍රමෙන්ම ප්‍රශ්න විසඳන්න බෑ. න්‍යාය ඉගෙන ගත්ත පමණින්ම මට තේරුණා මන් දන්නේ මට ඒක හරි ගියේ නෑ. මට තේරුණා මේක භාවනා පැත්තකුත් යන්න ඕන කියලා. අර වගේ අරකේ හැබැයි න්‍යායත් ඉගෙන ගන්නත් ඕනේ. මේකේ මේ මූල න්‍යාය සිද්ධාන්තය උන්වහන්සේගෙන් මට සිද්ධ වුණේ න්‍යාය සිද්ධාන්තේ නිකන් මේක ලස්සනට මතු කරලා දුන්නා. ඒ වුණාට මට තේරුණා මේ එකකට බර වෙලා හරියන්නේත් නැහැ. එකකට අංශභාග වෙලා හරියන්නේත් නැහැ. මේ මොකද මේක භාවනා පච්චස්සේ යද්දී භාවනා ප්‍රත්‍යක්ෂේ භාවනා හරහා යද්දී මේක වෙන විදිහක ලියෙන්නේ මේ ගැටේ. ඔය න්‍යායෙන් උගන්වන රටාවට වඩා වෙන ස්ටයිල් එකකින් වෙන රටාවකින් ඔය ප්‍රත්‍යක්ෂයේ පැත්තට නැඹුරු වෙනවා. ඒක මේ ඒ නිසා මට හිතෙනවා මේක මේ සුතමේ වශයෙන් මේක දැනගන්නත් ඕනේ. භාවනාවේ වශයෙන් මේක සිද්ධ වෙන්නත් ඕනේ. අපි කියන්නේ හොඳට බහුලීගත වෙන්න ඕනේ භාවනා වශයෙන් අපේ ජීවිතේ. මන්දනේ මගේ අත්දැකීම ඔය වගේ එකක් මට තේරෙන විදිහට මේ දෙකේම සමතුලිතත්වයක් ගන්න එකකට එකක් බර වෙන්නේ නැතු. මොකද භාවනා කරන අය මේක ඉගෙන ගන්න ආස නැහැ. ඉගෙන ගන්න ආසය භාවනා ප්‍රතික්ෂේප කරනවා. ඉතින් ඔන්න ඔය වගේ මගේ දැනට තියෙන මගේ අත්දැකීම නම් ඕක මේ දෙකේම يعني කටුකුරුන්දේ හාමුදුරන්ගේ අවශ්‍යතාවයකුත් තියෙනවා. ඒ කියන්නේ මේ න්‍යායත් හරියට අපි පොඩක් ලිහෙන්නත් ඕනේ. හැබැයි අනිත් පැත්තට අපි භාවනා කරන්න ඕනේ. ඒ දෙකත් එක්ක තමයි මේ සමබර බව අපේ ඇතුලේ නිර්මාණය වෙලා මේක ඇත්තටම මේ ලිහිල්ල වෙන්නේ ඇතුලේ. මේ ගැටේ ලිහීම මේ භාවනා කළත් බෑ බනහන්නත් ඕන. ඒක සාකච්ඡා කරන්නත් ඕන. හරි. දැන් එතකොට අපි පොඩ්ඩක් න්‍යාය පොඩ්ඩක් මේ අපි ඔළුවට ටිකක් දාගමු මේ. ඒතර අස්මින් සති ඉදං හෝති කියද්දී අපි දන්නවා මේ ඇති කල්ලි මේ වේ. ඉමස්ස උපාදා ඉදං උපජ්ජති කියන්නේ මේ ඉපදීමෙන් මේ උපදී.
අස්මින් අසති ඉදන් නොහෝති මේ නැති කල්ලි මේ නොවේ. ඉමස්ස නිරෝධා ඉමොන් නිරෝධති මේ නෝපදී මේ නේ නෝපදී. දැන් ඔන්න සරල වචන හතරයි තියෙන තේරුම් ගන්න. මේ ඇති කල්ලි මේ වේ, මේ හට ගැනීමෙන් මේ හට ගනි, මේ ඉපදීමෙන් මේ ඉපදේ, මේ නැති කල්ලි මේ නොවේ, මේ නිරෝධේ මේ නෝපදී. මේ නෝපදීමෙන් මේ නෝපදී. මම එකම ටික ආයෙ කියන්නේ පොඩ්ඩක් ඕක මතකයක් විදිහට යන්න ඕනින්ද අපේ ඇතුළට නිකන් මතකයක් විදිහටවත් මේ ඇති කල්ලි මේ වේ, මේ ඉපදීමෙන් මේ උපදී, මේ නැති කල්ලි මේ නොවේ, මේ නූපදීමෙන් මේ නූපදී. ඔන්න ඔය න්‍යාය විග්‍රහ කරන්න තමයි අවිද්‍යාව ඇති කල්ලි සංකාර වේ. ඊට පස්සේ අවිද්‍යාව ඉපදීමෙන් සංකාර උපදී, අවිද්‍යාව නිරෝධයෙන් සංකාර, අවිද්‍යාව නැති කල්ලි සංකාර නැත, අවිද්‍යාව නූපදීමෙන් සංකාර නූපදී. අංග ඔය විදිහට ඉතින් ඕක ඉතින් අර එක අංග වලට දදා මේ සිද්ධාන්තේ මතු කරවන්න උත්සාහ කිරිල්ලක් තියෙන්නේ. මේ සිද්ධාන්තේ පෙන්වන්න උත්සාහ කිරිල්ලක් තියෙන්නේ. දැන් හරි. දැන් ඊට පස්සේ අපි මේ සිද්ධාන්තය අපිට නිකන් මේකේ අමුතු තේරුම් ගන්න දෙයක් නෑ වගේනේ තියන්නෙත් නෑනේ. මොකද්ද මේ ඇති කල්ලි මේ වේ කියලා ඉතින් ඕකේ මොකද්ද වගේනේ අපිට ඉතින් ඕක ඉතින් මේ ඇති කල්ලි මේ වේ කිව්වට අපිට නිකන් වචනයක් නේ තව එක වචනයක් ඉතින් අපිට ඇහිලා ඉච්චරයි වගේ. ඊට පස්සේදී අපි දැන් මේකේ දැන් අර්ථය අපි ගන්න වෙනවා. මේකේ අර්ථය අපි තේරුම් ගන්න ඕනේ. අර්ථය ගන්න ගියාම මේ කියලා ගද්දී අස්මින් සති කියලා ගද්දී ඉදන් හෝදි කියලා ගද්දී දැන් මේ කියලා ගත්තාම අපි නිකන් සිම්පල්ව සරලව ගමු. දැන් අපිට මේ කිව්වහම හැම වෙලෙම මගේ ළඟ කියන එකනේ මේ මෙතන කියනක වගේ හැඟීමක් නේ තියෙන්නේ. දැන් මේ ඇති කල්ලි කියලා කියද්දී දැන් අපිට දැනෙනවා නිකන් මේ කියලා කියද්දී නිකන් සකස් වෙන ගතියක් නැත්නම් මෙතන කියන ගතියක් නිකන් දැනෙනවා කියන්නේ අපි කියන්නේ අපි ජීවත් වෙන බව මෙතන මේ ඇති කල්ලි කියන්නේ නිකන් දැනෙනවා මං ජීවත් වෙනවා කියලා. මැරිලා නැහැ කියලා දැනෙනවා. පවතිනවා කියලා දැනෙනවා. මෙතන කියලා දැනෙනවා. මෙතන දැන් පවතිනවා. අනේ ඒ විදිහට ගමුකෝ අපි මේ කියන කතාව. දැන් මේ ඇති කල්ලි කියලා කියන්නේ දැන් මෙතන දැනෙනවා පවතිනවා. නැත්තම් අපි වෙන විදිහකට අපි ඔක දාමුකෝ මෙහෙම. තව වචනේ සරල කරමු. මේ වෙලාවේ අපිට ජීවත් වෙනවා කියලා දැනෙන්නේ මේ පේනවා කියන ස්වභාවයන්නේ නේ. පේනෙනවා. ඇහෙනවා. දිට්ඨ සුත ඇහෙන බවක් හැඟෙනවා. මේ වෙලාවේ මට මේ කියලා ගද්දි මේ ඔබ වහන්සේ දේශනා කරන බව ඇහෙනවා. ඒ කියන්නේ සුත ස්වභාවයක් තියෙනවා. ඇහෙන ස්වභාවයක් තියෙනවා. දිට්ඨ ස්වභාවයක් තියෙනවා. පේනවා වගේ දැනීමක්. නිකන් පෙනීමක් කියලා දැනීමක්. පේන ස්වභාවයක් දැනෙනවා. ඇහෙන ස්වභාවයක් දැනෙනවා. ඊට පස්සේ දැන් මේ රස්නේ සීතල ෆෑන් එකේ හොළඟ දැනෙනවා. දැනෙන ස්වභාවයක් තියෙනවා, ඇහෙන ස්වභාවයක් තියෙනවා, පේන ස්වභාවයක් තියෙනවා. ඔබ වහන්සේ මේ කියන එක මොකද්ද කියලා මට තේරෙන්නේ නැහැ. හරි තේරෙනවා කියලා මොකක් හරි හිතෙන ස්වභාවයක් තියෙනවා. ඔන්න ඔය කියන්නේ එතකොට අපිට සරලව තේරෙනවා අපිට ඔන්න ඕකනේ මේ කියලා දැනෙන්නේ. මේ ඇති කල්ලි කියලා කියන්නේ ඉතින් ඔය පෙනීම, ඇහිීම, දැනීම, සිතින එකතරව වෙන මොකුත් අපිට මේ වෙලාවේ කතා කරන්න දෙයක් නැහැනේ. වෙන අපිට කතා කරන්නවත් හිතන්නවත් මේ පෙනීම, ඇහිීම, දැනීම, සිතීම හැරෙනකොට වෙන කිසි දෙයක් නැහැ. පේන ස්වභාවය ඔය ස්වභාව හතරක්නේ තියෙන්නේ. දිට්ඨ සුත මුත විඤ්ඤාත කියන ස්වභාව හතරක් තියෙන්නේ. දැන් අපි දැනට දාගමුකෝ ඔය ස්වභාව හතරට මෙය කියලා. මෙය කියලා කින් අදහස් කරන්නේ පේන, ඇහෙන, දැනෙන, සිතෙන ස්වභාවය. හරි. ඔන්න මේ ඇති කල්ලි ඊට පස්සේ ආයේ කියනවා බුදුහාරෝ මේ ඇති කල්ලි අස්මින් සති ඉදන් හොදි මේ වේ. ඔන්න දැන් අන්න බලන්න දැන් එතනකොට මේ ඇති කල්ලි දැන් එන්න ඕනේ ඒ වේ කියලානේ. ඒත් එහෙම එකක් නෙමෙයි කියන්නේ.
අර මේ එයින් නිපන් කියලා කියන්නේ මේ ඇතිකල්ලි මේ වේ. අර මෙතන තමයි අපි භාෂාවේ අපිට දැන් හරි පැටලෙන තැන. ඇයි මේ ඇතිකල්ලි එය වේනේ කියන්න ඕනේ. මම ඉන්න කල්ලි ඔබ ඉන්නවා වගේනේ කියන්න ඕනේ. මම ඉන්න නිසා ඔබ ඉන්නවා. අතන නිසා මෙතනනේ කියන්නේ. හැබැයි එහෙම නෙමෙයි කියන්නේ. මේ ඇතිකල්ලි මේම වේ කියනවා. අන්න ඒ වගේ දැන් තමයි අන්න එක කියන්නේ මේක දැන් අපිට අර්ථ ගන්න වෙනවා. ඒකයි මම කියන්නේ අපි එක එක්කෙනාට ඒක අත්දැකීම් වෙනස් වෙන්නත් පුළුවන්. ඒකයි මම කිව්වේ හැමදාම මට මේ ඒව කියවද්දී අලුතෙන් දැනෙන්න පටන් ගන්නවා. මෙතන මට දැනෙන විදිහට මේ ඇතිකල්ලි මේ වේ කියලා පෙන්වන්න උත්සාහ කරද්දී මේ කියන එක ගන්නකො ඔය ඇහැ කන නාසය දිව ශරීරයේ මනස නැත්තම් පේන ඇහෙන දැනෙන හැඟෙන සිතෙන ස්වභාවය. ওই ටිකනේ මේ වෙලාවේ අපිට සලායතන අත්දැකීමන්නේ තියෙන්නේ. ආයතන 6 අත්දැකීම මෙය. එතකොට දැන් ඊට පස්සේ බලන්න මේ අතකල්ලි මේ වේ කියලා ආයේ මේ කියලා ගද්දී ඔය පෙනීමත් එක්කම දැනෙනවද ආයේ ditth ස්වභාවයක් හැඟෙනවා. දැන් මේ පෙනීමක්නේ තියෙන්නේ. පේනවා කියලා දැන් මේ පෙනීමක් තියෙනව නෙමෙයි. පෙනීමක් බාරගත්ත ගතියක් තියෙන අවිද්‍යාව නිසා. මේ පේනවා. දැන් මේ සද්ද ඇහෙන්නේ. බවල්ල බුරන සද්ද ඇහෙනවා. ඒ ඇහෙද්දී බලන්නේ ඇහිම එක ටක් ගාලා තේරෙනවද වෙන ගතියක්. අර එළියේ බල්ලෙක් බුරනවා වගේ. මේ ඇතිකල්හි ආයෙත් තේරෙනවා. ඒ කියන්නේ මේ කියන්නේ මේ ඇහෙන ස්වභාවය. ආයේ ඒ ස්වභාවය එක්කම ආයේක දෙකට කැඩිලා දැනෙනවා. මට ඇහෙනවා බල්ලෙක් බුරනවා. මට ඔබ වහන්සේගේ හඬ ඇහෙනවා. අර ඇහිම උඩින් ආයේ මේ ඇතිකල්ලි ආයේ ditth ස්වභාවයකින් දැනෙනවා. මේ ඇහිමම ආයේ වෙන් වෙලා දැනෙනවා. ඒක තමයි අන්න එක තමයි මේ ඇතිකල්හිම ඒ කියන්නේ ඇහෙන ස්වභාවයේ ඇතිකල්හිම ඇහෙන කියන කෙනෙකුයි අහනකේ මමයි කියන ඔබ වහන්සේ කියලා නිකන් අර ඇහෙන දෙයක් ඇහෙන වගේ දෙකකට කැඩෙනවා හැම වෙලෙම. බලන්න අපිට ඒ අත්දැකීම නිකන් නැද්ද කියලා අපිට නිකන් පේනවා කියන මට්ටමින් නෙමෙයිනේ ඒක දැනෙන්නේ. පේනවා කියන ස්වභාවය දැන් මේ ඇත්තටම බැලුවොත් මේ පේනවා පෙනීම කියන ස්වභාවය මෙහෙම හමු වෙද්දී අපිට පේන්නේ වෙන් වෙලානේ. බුදු පිළිමේ වෙනම පේනවා, ඔබ වහන්සේව වෙනම පේනවා. අර වෙන් වෙලා අර වෙන් වස්තු තියෙනවා වගේ හරියට. ඒ කියන්නේ මම ඔබ වහන්සේ බලන් ඉන්නවා වගේ, මම ඔබ වහන්සේගේ දේශනාව අහන් ඉන්නවා වගේ. බලන්නකො මේ පෙනීමෙන් තොරව මේ දෙපැත්ත ඇත්තේ නෑනේ. හැබැයි මේ දෙපැත්තක් නැතුව තනි පෙනීමක් කියන්නත් බෑ. පෙනීම ඇති කල්ලි පෙනීම ඇති කල්ලිම පේන දෙයයි පෙනෙන්නයි කියලා වෙන්වීමක් විදියට හම්බෙන්නේ. දැන් මේ සත්‍ය නෙමෙයි ඈ. මේ ඇත්ත පෙන්නනවා නෙමෙයි මේ මුල් පද දෙකේ තියෙන මේ සමුදේ පෙන්නන්නේ හට ගන්න විදිය. මේ හට ගන්න ස්වභාවය සමුදේ සත්‍ය කියලා කියන්නේ අපි. ඔන්න දැන් ඔය මේ ඇතිකල්ලි මේ වේ කියන කාරණය මට හිතෙනවා දැන් ඔබට සරලව තේරෙන්න ඇති ඔන්න ඔය වචනෙන්. දැන් ඔය අපි ඇහැ කියලා කතා කරන්නේ එතකොට මේ පේනවා කියන ස්වභාවය. දැන් පේනවා කියන ස්වභාවයේදී දැන් දෙක කැඩෙනවනේ දෙපැත්තට. ඒ පේනවා කියන එක නිසා මේ ඇතිකල්ලි පෙනෙන්නෙකුයි පේන දෙයකුයි හැදෙනවා. ඊට පස්සේ පේන දෙයක හැදුනට පස්සේ පේන දේ පෙනෙන්නා මේ පැතිනවා පෙනෙන්නට පෙනෙන්න දේ ඇති නැත කියලා අන්ත දෙකකින් හම්බ වෙනවා. දැන් හිතන්නකෝ දැන් මේ දැන් බලන්න දැන් මම ඔබට හඬ ඇහෙනවනේ. දැන් මම එකපාරට කතා කරන්නේ නැතුව ඉන්නවා. ඒතර ඔබ කියන්නේ මොකද හාමුදුරුවෝ මොකුත් ඇහුන්නේ නැහනේ මට. ඒත් බලනවාද ඔබ ඇහිම දරාගෙනමයි ඉන්නේ. ඒ නිසා ඇහෙන බවෙන් ඇහි හම්බ වෙනවා. ඇහෙන්නේ නැති බවකුත් හම්බ වෙනවා. දැන් මොකුත් ඇහෙන්නේ නැහැ කියන්නේ. ඉතින් ඇහෙන්නේ නැති බවනේ ඒ ඇහෙන්නේ නැති බව අහමින් ඉන්නේ. ඔබට ඇහුණානේ. ඇහෙන්නේ නැති බව. දැක්කද?
ඇහිම කියන ස්වභාවය මේ ඇති කල්ලි ඇහෙන දේකුත් ඇහෙනවා ඇහෙන්නේ නැති බවත් ඇහෙනවා. ඔය අන්න හරි ඇහිමි සක්්‍ය ස්වභාවය ඇහෙන ස්වභාවය කියන්නේ කන කියන එක නිෂ්ක්‍රීය වෙලා නැහැ. කන කියන එක හේම කන කියන්නේ අනිදර්ශන දෙයක්. ඒ කියන්නේ අවිද්‍යාවක් නිසා තියෙන දෙයක්. නැතු මේ කනකට ඇහෙන්නේ නැහැ කියලා එහෙම ගන්න එපා. ඕක ඒක අර මම දන්නේ නැහැ මේක කොහෙන් ගනීද කියලා. මොකද වෙන විදියකුත් නැහැ මේ න්‍යායම් පෙන්වන්නේ ත්‍රිපිටක පැත්තෙන් පෙන්නනවා නම් පෙන්වන්න වෙන්නේ දැන් බුදුජානන් වහන්සේ ඇහැ කියන එක පෙන්වන්නේ අවිද්‍යාව නැහැ කියන්නේ. අවිද්‍යානිකර මුලාව නැහැ. ඔය ඇහැ කිව්වහම මම දන්නේ ඔබ කොහෙන් ගනීද මේ මෙහෙම ගනීද දන්නෙත් නැහැ අර. ඒකයි මට තේරෙන්නේ නැහැ මම මේ වචන පාවිච්චි කරද්දී ඔබ ඒ අර්ථයෙන් ඔබ ඔක ගන්න යන්නේ. මම මෙතන මේ ඇහැ කියලා ගන්නේ මේ දැන් හිතන්නකෝ දැන් ඇහැ මේක වැහුවත් අපිට පේනවනේ මේ කළු පාටද පෙනෙන බව කියන එක. ඒක නිට්ටයව තියෙනවනේ. මේ වර්ණ පේනව නැස් වෙනම කළු පේනවා. ඒතර මේ මුකුත් පේන්නේ නැහැ කියන එක හරි පෙනෙමින්නේ තියෙන්නේ. ආන් ඒ පැත්තෙන් පොඩ්ඩක් බලන්නකෝ දැන් එතකොට අපිට මේ පේනවා මේ ඇති කල්ලි ඒතර බලන්නට ඇති බවත් හම්බෙනවා නැත්නම් නැති බවකට හම්බෙනවා. ඇති බව හෝ නැති ওই දෙකකින් එකක් තමයි හැම වෙලෙම අපිට හම්බෙන්නේ. දැන් ඔන්න ආයෙව දෙකට තුනට කලන්න එපා. පේනවා කියන එක තියෙනවා නම් අනිවාර්යෙන් එතන පෙනෙන්නෙකුත් ඉන්නවා, පේන දේකුත් තියෙනවම තමයි. ආයෙ නැතුව පෙනෙන්න වෙනමයි, පේන දේ වෙනමයි, පෙනීම වෙනමයි කියලා මේ තුනට හතරට කඩන්න එපා. මේ ධර්මතාවය මේ ස්වභාවයේ පෙන්වන්නේ මේ සමුදය කියන. මේ ඇති කල්ලි මේ වේ කියන එක. මේ සමුදය වෙන ස්වභාවය මතු කරන්න යද්දී මේ හටගන්නා වූ ස්වභාවය හරි දැන් එතකොට ඔය විදිහට අපිට දැන් තේරෙනවා හැබැයි දැන් හොඳට තේරුම් ගන්න මේ දැන් නිවනක් එහෙම පෙන්වන්න බෑ මෙහෙම භාෂාවයි. මොකද භාෂාවට එද්දි නිවන ගැන කතා කළත් ඒත් පෙන්වන්නේ හටගන්මම තමයි පෙන්වන්නේ. අවිද්‍යාවම තමයි. හැබැයි මේ ධර්මතාවයේ ඉස්මතු කරනවා මේ ඇති කල්ලි මේ වේ කියද්දී දැන් එතකොට ඔන්න දැන් අපි උතනින් තේරුම් ගන්න ඕනේ කාරණේ තමයි ස්ථීර මමෙක් ඉඳගෙන මේ ඔබ වහන්සේගේ දේශනාව අහනවා නෙමෙයි. කොහෙවත් මමෙක් ඉඳගෙන මම කියලා වෙනම කෙනෙක් ඉඳන් මේ වෙලාවේ ඔබ වහන්සේ කියන දේශනාව අහමින් ඉන්නව නෙමෙයි. හැබැයි අර මේ ඇති කල්ලි අර පෙනීන බව කියන එක දැරිලා හින්දා එයත් එක්කම එකටම තමයි මේ බනල්ලා බලන දේ පැනවිලා තියෙන්නේ. එතකොට ඒක සත්‍යයක් නෙමෙයි. ඒ යම් හේතුන් නිසා හටගත්ත වර්තමානයේ පච්චුප්පන්න ධර්මතාවය. මේ ඔබ වහන්සේව මට පේනවා කියලා මේ දැනෙන අත්දැකීම. මේ දේශන ඒකනේ බුදුහාර කියන අතීතය කියන එක නිරෝධයි අනාගතේ පැමිණලා නැහැ. වර්තමානයක් තියෙනවා කියන්නේ නැහැනේ බුදුහාර පච්චුප්පන්නේච යේ ධම්මා තත තත ඉබස්සති. බුදුජානන් වහන්සේගේ දේශනා කරන්නේ නැහැ මේ මොහොතක් කියලා එකක් තියෙනවා කියලා මෙතනක් කියලා තැනක් තියෙනවා කියලා. මෙතන හම්බෙන්නේ පච්චුප්පන්න ධර්මතාවයන් දෙ නොදන්නකම නිසා. මේ ඇති කල්ලි මේ වෙනවා කියන හේතු ප්‍රත්‍යේ පච්චුප්පන්න ස්වභාවයේ නොදන්න නිසා අපිට ස්ථීර වශයෙන් මෙතනක් මේ මොහොතක් නිකන් මට පේන ඇහෙන දැනෙන භාවයක් පවතින භාවයක් සත්‍ය වෙලා තියෙනවා. එතකොට මේ මොහොත කියන එක ඇත්ත නෙමෙයි. බුදුහාරෝ කොතනකවත් වර්තමානයක් සත්‍ය කියන්නේ නැහනේ. කියන්නේ වර්තමානයක් තියෙනවා කියන්නේ නැහැ. වර්තමානයක් හම්බෙනවා නම් හම්බෙන්නේ මේ හේතුඵල ස්වභාවය නොදන්නකම නිසා. මේ ඇති කල්ලි මේ වේ මේ හටගනී මේ නිරෝධේ මේ නිරෝධ වේ කිය මේ නූපදීම කියන මේ පච්චුප්පන්න ස්වභාවය නිසයි අපිට හම්බෙනවා නම් හම්බෙන්නේ වර්තමානයක් කියලා එකක් නැතුව නිත්‍ය වර්තමානයක් මොහොතක් තැනක් තියෙනවා නෙමෙයි. ඉතින් එතකොට ඔන්න ඔය විදිහට දැන් ওই කාරණය තේරුම් ගන්න ගියාම දැන් එතකොට මේ නැත්තම් අපි හිතයි එහෙනම් අතීතයත් කෙනෙකුත් තිබිලා නැහැ අනාගතේ තිබිලත් නැහැ ඔක්කොම තියෙන්නේ දැන් වගේ නිකන් මේ මොහොත විතරයි තියෙන්නේ වගේ තැනකට වැටුනොත් එතකොට ඒක අපේ දෘෂ්ටියක් නේ තියෙන්නේ. ඒක එතකොට අපි මේ නිකන් අර මොහොත කියන එක සදාකාලිකයි වගේ
දැන් කියන එක සදාකාලිකයි වගේ මෙතන කියන එක සදාකාලිකයි වගේ. ඔව් අන්න ඒ වගේ නිකන් අර දැන් අතීතයේ දැන් අතීතේ මතක් වෙන්නේ දැන් අනාගතයක මතක් වෙන්නේ දැන් ආන් ඒ වගේ මේ ඔක්කොම දැන් මෙතන දැන් වගේ නිකන් තැනකට අපි ගිහලා හිර වෙනවා අන්තිමට. ඒ මොකද මෙතන තියෙන පච්චුප්පන්න ස්වභාවයේ පිළිබඳ ඥාණය නැතිකම. නුවණක් නැතිකම. කියන්නේ හේතුඵල ධහම පිළිබඳ තියෙන පටිච්චසමුපාදයේ ධර්මයේ පිළිබඳ නොදන්නාකම. ඒ මෝඩකම නොදන්නාකම නිසායි මේ මොහොත කියලා තැනක් හම්බෙලා තියෙන්නේ. මෙතනක් හම්බෙලා තියෙන්නේ. මෙතනක් මේ ඇති කල්ලි මේ වෙලා තියෙනවා. ඉතින් මෙතනක් ඇති කල්ලි ඉතින් මෙතන ඉන්න මමකුයි මෙතනකුයි දිත්වයක් වෙනවා. මං දකිමින් ඉන්නවා, මං අහමින් ඉන්නවා, මට දැනෙමින් තියෙනවා, මට සිතෙමින් ඉන්නවා. මට සිතෙනවා. මේ දැන් වගේ දැන් මම මෙතන වගේ නිකන්. දැන් මෙහෙමයි දැන් මේක පටල ගන්න එපා. අපි භාවනාව පටන් ගන්න කෙනෙක්ට ඒක කියනවා. ඉතින්ට අවදි වෙන්න කියලා. හැබැයි මේ දැන් මේ කතා කරන්නේ ඒක නෙමෙයිනේ. මේ කතා කරන්නේ වෙන කතාව. වෙන කියන්නේ යම් දුරකට ගියාට පස්සේ සතිය හදාගෙන එයා ඒක අවබෝධ කරගන්න ඕන විදියක් මේ කතා කරන්නේ. තව සියුම් ඥානයක් ඇති කර ගැනීමක් ඒ අත්දැකීමටම. එතකොට දැන් අර විදිහට දැන් මෙතන කියලා තැනක් අපිට හමු වෙද්දී අපි තේරුම් ගන්න ඕනේ ඒ කියන්නේ එතකොට ආයෙ කරන්න දෙයක් නැහැ. එතනකොට අවිද්‍යාවට අසු වෙලා ඉවරයි. එතකොට මෝඩකම සක්‍රිය වෙලා ඉවරයි. මෝඩකම විසින්ම තමයි නොදන්නා ස්වභාවයම තමයි පවතින්නේ. ඒ නිසා තමයි අපිට දැන් හම්බෙන්නේ. මෙතන හම්බෙන්නේ. ඒක තමයි අස්මින් සති දැන් හොති. මේ ඇති කල්ලි. ඉතින් මෙතන ඇති කල්ලි මේ වේ. ඉතින් අර ඒ මෙතන අත්දකින්නකුයි අත්දකින්න දෙයයි. ඒ මම දකින්නවා හුස්ම, මම දකින්නවා කය, මම දකින්නවා ඔබ වහන්සේ. ඉතින් අත්දකින්නේ මේ ඇති කල්ලි මේ මොහොත මෙතන ඇති කල්ලිම ඉතින් අත්දකින්න ලෝකයක් තියෙනවා. අත්දකින්න මම දකින්න පේන ඇහෙන දැනෙන දේවල් දිට්ඨ සුත මුද වේවල් කෙනෙක් විසින් දකින්න. ඉතින් කෙනෙක් හැදිච්ච ගමන් කෙනා දකින්න හැම දෙයක්ම වෙන් වූ වස්තු. වෙනම හුස්ම, වෙනම කයක්, වෙනම බුදු පිළිමයක්, වෙනම ඔබ වහන්සේ කෙනෙක්, වෙනම ගස්, වෙනම කඳු. අර මගෙන් වෙන් වූ මම ඉන්නවා, මගෙන් වෙන් වූ බුදු පිළිම තියෙනවා, මගෙන් වෙන් වූ ගස් තියෙනවා, මගෙන් වෙන් වූ දැන් ඔන්න මේක ගන්න යන්න එපා. මේ කියන්නේ මමයි ගසුයි දෙක එකක් කියනවා නෙමෙයි. දෙකක් කියන එකත් නෙමෙයි. හරි දෙකක් පනවලා ඔක්කොම එකක් කියනවා. මේ පෙන්නන්නේ මෙන්න මේ ඇති කල්ලි මේ වේ කියන ස්වභාවය පිළිබඳ. ඒකට හරි අමාරුයි උපමා ගේන්න. ඒකනේ වැඩේ තියෙන උපමා ගේන්න හරි අමාරුයි දැන්. අර මේ පේනවා කියන ඇහැ කන නාසය දිව ශරීරය කියන එක පැනුණාට පස්සේ පෙනීන ස්වභාවය අනිවාර්යෙන් පෙනීම තියෙනවා නම් එතන පේන දෙයක් කෝ පෙනෙන්න වෙන් කරන්න බෑ. එයා يعني පෙරපසු නොවි ඒයින්ම හට ගන්නවගේ ඒක වෙනම වෙලා ආයේ එහෙමත් නෙවෙයි ඒක. අන්න ඒකනේ මේකේ භාෂාවේ දින අඩුව ඕක. භාෂාවෙන් මේක කියා ගන්න ගියාට භාෂාවෙන් හරි අමාරුයි මේ අර්ථය උපනවන්න. මොකද්ද මේ කියන්න හදන්නේ කියන්නේ? මොකද අපිට හිතෙන්නේම එහෙනම් පෙනීම තුලින් මෙහෙම මතුවෙනවා ඇති පෙනෙන්නේකුයි පේන දෙයකුයි වගේ කියලා නිකන් ස්ථාවර මොකක් හරි දෙයක් තියෙනවා. දැන් හරියට නිකන් අර මේ අපි හිතමු දැන් ගඟක් තියෙනවා. මේ ගඟෙන් පැන නැගුණා වගේ නිකන් දියසුලියක්. පේන ස්වභාවය ගත්තොත් ගඟ ඒකෙන්දී මේ පේන ස්වභාවයම මමකුයි ලෝකෙකුයි හැදෙනවා වගේ නෑ. දියසුලියත් එක්කමයි ගඟ හැදෙන්නේ. ගඟ එක්කමයි දියසුලිය. නැතුව ගඟ නැතුව දියසුලියක් දියසුලිය නැති ගඟකුත් නෑ. මං හිතනවා මේක ටිකක් තේරෙයි කියලා. අනිකද දැන් අපි හිතන්නේ දැන් මේ වචනය හැදී පේන ස්වභාවය පේනවා කි මොනවා හරි පේනවා කියන එක තමයි ගඟ. අර ඒ ගඟෙන් හටගත්තා වගේනේ දියසුලිය. එහෙම නෙමෙයි දියසුලියයි හට ගන්න තැන ගඟ හට ගන්න තැනමයි දියසුලිය. ඒක වෙන් කරන්න බෑ. මේ ඇති කල්ලි මේ වේ. ඒක දෙකක්වත්
ඉස්සෙල්ලා අරක තිබිලා පස්සේ මේක හැදෙනවවත්. දෙකම එකට හැදෙනවවත්. ආයේ දෙකම අල්ලලානේ ගන්නෙ. අන්න එතකොට තේරෙනවද මේක කොච්චර අමාරුද මේ කතාව? ඒකට පටිච්චසමුපාදය කියන කතාව භාෂාවට ගේද්දී අර උපමාව ආශ්‍රිතව තමයි ඉතින් අපිට අවබෝධ වෙන්නේ. ඒක තමයි ආය පාරක් අර ඒක තමයි අන්නේ ඒකින්ද තමයි බුදුහාරෝ දැන් එහෙනම් කියන්න තිබ්බේ ගඟ ඇති කල්ලි මේ ඇති කල්ලි ඒ වේ දියසුලිය වේ කියලානේ කියන්න තිබ්බේ. ගඟ මේ ඇති කල්ලි එන ගඟ ඇති කල්ලි දියසුලිය හටගත්තා කියන්නේ නෑනේ. දියසුලිය ඇති කල්ලි ගඟ හටගත්තා කියන්නේත් නෑනේ. මේ ඇති කල්ලි මේ වේ කියලා කියන්නේ. දැන් අපිට ඇහැ කන නාසය දිව ශරීරය කියන දැන් එතකොට මෙහෙම ගන්න එපා මේ ඇහැ කන නාසය දිව ශරීරය කියලා මම කතා කරද්දී එහෙම මේ නිට්ටයව ඇහැක් තියෙනවා ඒ ඇහැ එහෙම ගන්න එපා. දැන් මේ නිට්ටභාවයක් නෙමෙයි තියෙන්නේ අනිත්‍ය තැනක නිට්ටය ස්වභාවයකින් හම්බෙන්නේ යමක් අපිට. අනාත්ම ස්වභාවයක ආත්මීය සජීවී භාවයකින් තමයි මේ ඇහැ කන නාසය කියන මට්ටමක් ලැබිලා තියෙන්නේ. දැන් එතකොට ඒක අපි මෙහෙම නිකන් සරල උපමාවක් ගමුකෝ. දැන් අපි දැන් අපිට අර ඒ කටුකුරුන් දෙහර ගන්න උපමාවම අපි ගමු. ඒක ටිකක් අර ඒක ටිකක් තව ටිකක් විස්තර කරලා අර බල්ලාගේ උපමාව ටිකක් අරගෙන ඔක පොඩ්ඩක් තේරුම් ගත්තොත් අපි ටිකක් අර අර්ථය මතු කරගන්න පුළුවන් වෙයි. දැන් බල්ලා ගන්නකො. බල්ලා කියන එක ස්වභාවය ගන්න. එතන අපි බල්ලා යනවා ගමනක්. බල්ලා යනවා තව බල්ලෙක් බලන්න. බල්ලා කියන එකට ගන්නකො බල්ලෙක් කියලා කෙනෙක් ගන්න එපා. බල්ලා කියන එකට ගන්නකො මෝඩ කියලා. මෝඩභාවය කියන අවිද්‍යාව කියලා ගන්නකො. අවිද්‍යාව මෝඩභාවය කියන එකට නමක් කියන ගමකො බල්ලා. දැන් එතකොට බල්ලා මෝඩයා වගේ ගන්න එපා. ඒතර බල්ලෙක් ඉන්නවා ඌ මෝඩයි කියලා ගන්න එපා. නිකන් මෝඩභාවයට සංකේතයක් කළා බල්ලා කියලා නමක් ඔන්න. එතකොට දැන් බල්ලා කියපු ගමන් සත්පුද්ගල තැනෙක් පැනවෙන්නේ. ඉතින් උපමාව ඒක මොනවා කරද උපමාව ගන්න වෙන්නේ ඔය අර්ථයෙන්. බල්ලා කියන එක අපි නිකන් මෝඩභාවයට සංකේතයක් කරගෙන දැන් ඔන්න මෝඩයා යනවා. මෝඩයා කිව්වහම මෝඩයා කියලා කෙනෙක් නෙමෙයි මෝඩ ස්වභාවයක්. නොදන්නා ස්වභාවයක්. ඒ නොදන්නා ස්වභාවයේ යනවා අපි තුමු තව බල්ලෙක් බලන්න. කියන්නේ මෝඩයා යනවා මෝඩයෙක් බලන්න. අර මෝඩයා කියන වචනේ එද්දිම නිකන් අපිට ඒක නිකන් එන්නේ නිකන් කෙනෙක් මෝඩයි වගේ නිකන්. මෝඩ කෙනෙක් ඉන්නවා වගේ කියලා. ඒ කමන්නේ දැන් අපි කමන්නේ එහෙම හරි ගමුකෝ මේක මේ අර්ථය මතු කරගන්න අපිට ටික. අර මෝඩ ස්වභාවයේ කියන්නේ මොකද්ද? අර තව බල්ලෙක් බලන්න යන ගතිය. ඒ කියන්නේ මෝඩයා තව මෝඩයෙක් බලන්න යනවා. බල්ලා යනවා තව බල්ලෙක් බලන්න. ඒ බල්ලෙක් බලන්න යනවා කියන එක ගන්නකො ඔය පේනවා කියනකො මොනවා හරි කියන එකට නමක් විදිහට. ඔය මොනවා හරි කියන එක තමයි මම මේ බල්ලා තව බල්ලෙක් බලන්න කියන්නේ. ඒ කියන්නේ අර ඇහැට හිතෙන මේ මොනවා හරි පේනවා. ඔය අපිට මේ පේන්නේ මොනවා හරි පේනවා කියන එකන්නේ. මොනවා හරි තියෙනවා මොනවා හරි ඇහෙනවා. ඔය මොනවා හරි කියලා කියන්නේ නිකන් පේනවා කියන එක තනිය තියෙන්නේ නැහනේ. පේනවා කියන එක එන්නේ නිකන් අර මොනවා හරි කියන තැන ඉන්නේ පේනවා කියන එක දකින්නේ අපි. අපිට මේ පේද්දි නිකන් වහන්ස කියන්න ඕනේ මොනවා හරි පේනවා කියලා මූල සංඥාවක් නේ වැඩ කරන්නේ. මොනවා හරි පේනවා කියලා පෙනීම තියෙන්නෙම පේන දෙයක් එක්ක ඈඳිලා. එතකොට දැන් අර බල්ලා යනවා දැන් බලන්න. බල්ලා දැන් යනවා තව බල්ලේ බලන්න. ඒ කියන්නේ මෝඩ ස්වභාවය. ඒ මෝඩ ස්වභාවය කියන්නේ මර මොනවා හරි පේනවා මොනවා හරි ඇහෙනවා මොනවා හරි දැනෙනවා කියලා ඒක තමයි මෝඩ ස්වභාවය. ඒක යනවා තව ඒ මෝඩ ස්වභාවයේ විසින් එයා මොනවා හරි බලන්න යනවා. ඒ බලන්න යද්දී දැන් හිතන්න එතකොට එයා ඒ දණ්ඩ උඩින් යන වෙලාවේදී එයාට හෙවණැල්ලක් වැටෙනවනේ. ඒ හෙවණැල්ලක් වැටෙද්දී එයාට පෙරපසු නොවීම එතන බල්ලෙක් හම්බෙනවනේ. දැන් හෙවණැලි කතාව අයින් කරන්න. හෙවණැල්ලක් කියන්නේ අපිනේ දැන් මේක මේ හෙවණැල්ලක් ඔළුවට දාගන්න එපා. දැන් බල්ලාවම වුණා කියන්නකෝ. බල්ලා කෙලින්ම යන්නේ තව උගේ යාළු බල්ලෙක් බලන්නනේ.
ඌට මොනවා හරි දෙයක් තියෙනවනේ. يعني හමු වීමක් තියෙනවා. පේනීමක් තියෙනවා. ඒ යන වෙලාවේදී ඌට ඊට පස්සේ ගෙලින්ම ඒ යන වෙලාවේ ඌ බලද්දිම පල්ලෙහා ඌට කෙලින්ම ඒ වෙලාවේ කෙලින්ම තව බල්ලෙක්මනේ පේන්නේ. ඌට හෙවණැලි කතාවක් නැහැ. ඌට හෙවණැල්ලක් දකින්නවා ඡායාවක් දකින්නවා කියලා ගන්නෑ. ඌට කෙලින්ම බල්ලෙක් පේනවා. ඒ බල්ලෙක් දකින්නවත් එක්කම පෙරපසු නොවි මට බල්ලෙක්නේ පේන්නේ. මට බල්ලෙක්ව පේනවා කියන එකයි තියෙන්නේ. කෙලින්ම ඌට කියන්නේ ආයේ එතකොට දැන් එන බල්ලෙක් නෙමෙයි මෝඩ ස්වභාවයක් ගමන් කළා. මෝඩ ස්වභාවයට කෙලින්ම වැටෙන්නේ තවත් බල්ලෙක්ම මම දැක්කා. එතකොට දැන් අපි මේ ඊට පස්සේ දැන් ඌ කල්පනා කරනවා දැන් ඌ කල්පනා කරනවා පැත්තකට ගිහලා යාළුවාට කියනවා "ඒ මම එද්දි මාර බල්ලෙක් දැක්කනේ." ඌ කතා කරනවා. කියනවා මට එන ගමම ඌ මහා අමුතු જાතියේ බල්ලෙක්. මම නකුට වනාදී ඌත් නකුට වැනුවා. මම බුරද්දී ඌත් බිරුවා. මෙහෙම කියලා ඌ කියනවා. දැන් හිතන්න ඌට එහෙම කියන්න ඌ දැන් එහෙම කියද්දී වචී සංස්කාරණයක් අපි කියන වචන කතා කරානේ. අපි කියන්නේ කාය සංකාර, වචී සංකාර, චිත්ත සංකාරත් කියලා තුනක් තියෙනවානේ. දැන් අපි ඔන්න මේ වචන කතා. දැන් අපි මේ කතා කරන්නේ. මේ කතාව එන්නේ අනිවාර්යෙන් ඔහුගේ ඇතුලේ වචී සංස්කාරවල අඩුම දේ විතක්ක ਵਿਚාර දෙකනේ. කියන්නේ විතක්ක ਵਿਚාර කියන්නේ අපේ ඇතුලේ කතාවක් යන්න ඕනේ. දැන් අර බල්ලා ගැන අපේ ਵਿਚාරයක් යන්න ඒ විතක්ක ਵਿਚාරයක් ඇතුළත කතාවක් ගියොත් මට කට ඇරලා මගේ ඇතුලේ කතාවනේ මම මේ පිටට දාන්නේ. මගේ ඇතුලේ කතාව විතක්ක ਵਿਚාර දෙක තමයි මම මේ කයින් වචනෙන් ඔබත් එක්ක කතා කරනවා. "ඊ මාර බල්ලෙක් හිටියනේ බං අතන අම්මට සිරි මාරයි බං මාර ලස්සනයි" කියලා කියනවා. ඒ කියද්දී ඒ වචනේ දාන්න ඉස්සෙල්ලා මගේ ඇතුලෙන් මේ කතාව හැදෙන්න බෑ. මාර ලස්සන කෙනෙක් වාව් කියලා හිතෙන ස්වභාවයක් එන්න බෑ. ඒ හිතෙන ස්වභාවයක් එන්න නම් ਵਿਚාරයක් කරන්න අනිවාර්යෙන් ඊට ඉස්සෙල්ලා මම සහ දකින්න දේ කියලා දෙකක් හම්බෙන්න බෑ. දෙකක් නැතුව ਵਿਚාරයක් එන්නේ නෑනේ. දැන් හිතන්නකෝ අපිට මැච් එකක් ක්‍රිකට් මැච් එක ਵਿਚාරයක් කරන්න නම් අනිවාර්යෙන් ඉන්දියාව ලංකාව කියලා දෙපිලක් හම්බෙන්න බෑ. ටීම් දෙකක් නැතුව මැච් එකක් මොන විචාරයක් එනවා කියන්නේ ඇතුළත කතාවක් යනවා කියන්නේ ඒ වෙද්දි දෙපැත්තක් හම්බෙලා තියෙනවා. හිතන්න ඒ බල්ලට හිතෙන්නේ නෑනේ වෙනම බල්ලෙකුයි වෙනම මමයි වෙනම බල්ලෙකුයි කියලා දෙපැත්තක් බාර නොගුණ නම් හමු නොවුන නම් උඩ විතක්ක ਵਿਚාර එන්නේ නෑනේ. විතක්ක ਵਿਚාර ආවේ නැත්තම් එයාට කතා කිරීමක් වෙන්නේ නෑනේ. කාය සංස්කාර වචී සංස්කාර එන්නේ නෑනේ. ඌ අරුට බුරන්න හරි බුරන්න යන්න හරි කණ්ඩ පයින්න හරි ඌට බුරන්නේ හරි අඩුම ගානේ උඩ හිතීමක්වත් ඒ පැන නැගෙන්නේ නෑනේ. හිතෙන ස්වභාවයක්වත් කියන්නේ ඒ හිතෙන ස්වභාවය තමයි ඔය අපි කියන්නේ විතක්ක ਵਿਚාර කියලා. ඇතුළත කතාව. ඇතුළත නිකන් ඒ සැරින් සැරේ මෙනෙහි වෙන ගතිය, හිතෙන ගතිය. ඌ යා මෙහෙම කරා, ඌ මෙහෙම කරා, ඌ අම්මා ඌ මාර එකෙක්, ඌ මෙහෙමයි. ආන් ඒ වගේ තේරෙනවද? විතක්ක ਵਿਚාර වෙන ගතිය, හිතෙන ගතිය එන්නෙම ඒ වෙද්දි අනිවාර්යෙන් දෙපිලක් බෙදිලා තියෙන්න ඕනේ. අනිවාර්යෙන් මේ බල්ලට හෙවණැල්ල තියෙන දැනක බල්ලෙක් හම්බෙලා තියෙනුනේ. තව තමන්ගෙන් වෙන් වූ ස්වභාවයක්. දැන් ඔන්න එතකොට දැන් මේ තේරුම් ගන්න මෙතන මේ ඉන්නේ බල්ලෙක් නෙමෙයි මෝඩකම. ඒ මෝඩකමෙන් තමයි මේ වෙන් වූ ස්වභාවයක් හම්බෙන්නේ. නේද? ඒක බල්ලෙක්ට තව බල්ලෙක් හම්බ වෙනව නෙමෙයි. නොදන්නා වෙන්න. ඉතින් ඒතර නොදන්නාකම නිසා නොදන්නාකමට මම මේ නමක් දැම්මේ බල්ලා කියලා. නොදන්නා ස්වභාවය නිසා يعني දකින්නෙකුයි ඒ දකින්න මමෙකුයි ඒ මම දකින්න බල්ලෙකුයි කියලා ස්වභාවයක් හමු වෙන්න ඕනේ. ඒ දෙපැත්ත හමු වෙන විට තමයි ඒ දෙපැත්ත හමු වෙදි තමයි ඒ පිළිබඳ විතක්ක ਵਿਚාරය එන්නේ. විතක්ක ਵਿਚාර ඇතුළත විතක්ක ਵਿਚාර ගම බර වෙන්න එපා. වචන පාළි වුණාට සරලව මේ අපි කියන්නේ ඇතුළත කතන්දරය. ඇතුළත හැමෙම කච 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 ගන්නනේ අපි.
ඔන්න ඕකට. නිකන් වාඩිලා හිටිය කච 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 ගාන ඇතුළත කතාව කියන එක මේ කියන්නේ. මේකයි මේ පාලි වචන ගත්තට මම මේ අර ටිකක් අර හුරු වෙන්න දැන් පාලි වචන ගන්න. වචන හැදෙන්නේ මේ ඇතුළේ හැඟීම් විස්තර කරන්නනේ. වචන ගන්න මේ හැඟීම ඇතුළාන්ත මේ ස්වභාවය ඇතුළාන්ත ස්වභාවය විස්තර කරන්න මේ වචන ගන්නේ. ඔව් ඉතින් නැත්නම් අපිට වචන විතරනේ මොකද්ද මේ කියන්නේ කියලා තේරෙන්නේ නැහනේ. දැන් අර විතක්ක ਵਿਚාර කරා අපිට දැන් ඒ භාෂාව දන්නේ නැත්නම් එයා දන්නේ නැහනේ මොකද්ද මේ විතක්ක ਵਿਚාර කියන්නේ කියලා. සරලව තේරෙනවා විතක්ක ਵਿਚාර කියන්නේ. ඉතින් ওই මැච් එකක ਵਿਚාර කරන්නේ. ටිකට් මැච් එකක් බලද්දී ඒක අර කියන්නේ විස්තර ਵਿਚාරකයෝ කියන්නේ. එතකොට එදි විස්තර ਵਿਚාරකයට පුළුවන් ද කියන්නේ ටීම් දෙකක් නැතුව මොකක්වත් ਵਿਚාර කරන්න. අනිවාර්යයෙන් ਵਿਚාරයේ පැන නගිදී බෙදීම බාර ගන්න ඕනේ. බෙදිලා තියෙන්න ඕනේ ටීම් දෙපැත්තක්. එක පැත්තක් ගැන කතා කරන්න බෑ. එක පැත්තක් ගැන එයා එක පැත්තකට බර වෙන්න පුළුවන්. හැබැයි එක පැත්තක් ගැන බර වෙන්නේ අනිත් පැත්ත අල්ලගෙන. දැන් එයා ලංකාවට සපෝට් රුචික වෙන්න පුළුවන්. ලංකාවට සපෝට් කරලා ਵਿਚාර කරාට බලන්න. හැබැයි එයාට ඉන්දියාව අල්ලලා තියෙන්න ඕනේ දැන. ඉන්දියාව නැත්තම් එයා කොහෙන්ද ලංකාවක් ගැන කතා කරන්නේ? ලෝකයක් නැත්තම් කොහෙද මමෙක් ගැන කතා? මම නැත්තම් කොහොමද ලෝකයක් ගැන කතා කරන්නේ? බාහිරයක් ගැන කතා කරන්නේ කොහෙද? අභ්‍යන්තරයක් නැතුව. ਵਿਚාරේ එන්න නම් දෙපැත්ත පිළිගන්න ඕනේ. දෙපැත්ත බාරගත්තේ නැත්තම් කොහෙන් එයා මොනෝ විතක් ਵਿਚාර කරන්නද? හමුවීමක් නැහැනේ යාට. වෙන් වෙලා හමු වෙන ස්වභාවයක් නැහැනේ. එතකොට අපි තේරුම් ගන්න ඕනේ අපේ අභ්‍යන්තරයේ මේ ඇතුළත කතාව කියන එක විතක්ක ਵਿਚාරය කියන එක එන්නේ අනිවාර්යෙන් එතන සංසන්දනය වෙලා තියෙන නිසා. වෙන් වෙලා වෙන්වීමක් හම්බෙලා දෙනවා. මම මගේ නැත්නම් අජ්ජත් බහිද්දා ඇතුළ පිට මෙතන අතන අර බල්ලට මෙතන මමයි අතන බල්ලෙකුයි. හැබැයි දැන් අපිට හොඳට තේරෙනවානේ දැන් අපිට දැන් නුවණක් ආවොත් තේරෙනවා ඒ බල්ලට දැන් මෙහෙම දැන් බල්ලා මොකද කරන්නේ ඌට දැන් කෙලින්ම ඌට පේනවා කෙලින්ම බල්ලෙක් අපිට දැන් හෙවණැල්ල අයින් කරලා ඌගේ ඇස් වලට ඌගේ කන් වලට ඌට පේන්නේ මට බල්ලා පේනවා කියන තැනකින් ඌට හෙවණැලි කතාව නැහැ කෙලින්ම බල්ලා කියන තැනමයි හම්බෙන්නේ. ඒ බල්ලා කියන හම්බෙන තැන ඌ ඊට පස්සේ මෙන්න මෙහෙම කරන්න බෑද ඌට. ඌට බල්ලෙක් හම්බෙලා ඌ ඊට පස්සේ දැන් මෙහෙම පොඩ්ඩක් හැරිලා ආයෙ බලනවා. ආයෙත් ඌට පේනවා ආයෙත් ඌ ඉන්නවනේ. ඊට පස්සේ මොකද වෙන්නේ? ඌ මේ පැත්ත හැරෙන වෙලාවේදී අර වතුර පොඩ්ඩක් හෙලවෙනවා. වතුර කැළඹෙනවා ඌට බල්ලා පේන්නේ. ඉතින් ඌ හිතාගන්නේ මොකද්ද? බල්ලා මිසින් වෙලානේ. බල්ලා කොහේ හරි ගිහලා අර වතුර පොඩ්ඩක් අර මොකද මේ හෙවණැල්ල කියන එක ඇත්ත උනාට මේ හෙවණැල්ල තිබ්බේ වතුරත් එක්ක මේ නිකන් අර අපි කියන අටෝපු ගතියනේ නේ වතුරයි ආලෝකත් එක්ක මිසක් මේක මේ නිත්‍යව එකක් නෙමෙයිනේ. ඌ එහෙම අවිද්‍යාව නිසා වෙනම එකක් ගත්තට අන්න හරි. දැන් එතකොට එයාගේ මෝඩය නෙමේ. ඌ ඇත්ත දැක්කේ නෑනේ මෝඩකමනේ තියෙන්නේ. මෝඩකමට මේක අටෝපු ස්වභාවයක් ඡායාවක් අටෝපු ඇටවිල්ලක් කියලා තේරෙන්නේ නෑ. ඌට ගෙඩි පිටින් කෙලිම පේන්නේ. එතන මේ සතෙක්නේ. ඒ කියන්නේ එහෙම නුවණක් නෑනේ මේක ඇටවීමක් වගේ එකක් තේරුම් ගන්න තරම් මේක මේ අනිත්‍ය කියලා කියන්නේ මෙහෙම මෙතන මෙහෙම පනවන්න බෑ. මෙතන මේ ගලණයක් තියෙන්නේ. එහෙම තේරෙන්නේ නෑනේ. ගලණයක් තියෙන දෙයක් කියලා නේ කෙලිම ඌට පේන්නේ බල්ලෙක්මයි. බල්ලෙක්ම හම්බ වෙනවා මෙතන මේ අර ඊට පස්සේ ඌ දැක්කත් දකින්නේ අරක හෙලවෙද්දි වතුර ගලාගෙන යද්දි නිකන් බල්ලෙක් නැති වුණා බල්ලෙක් අනිත්‍යට ගියා වගේ එකක්. ඌ වතුරේ ගිලිලා ගියා. අන්න එහෙම දැනක එක. දැන් අපිට පේන්නේ මිනිස්සු මැරෙනවා කියලා ඔන්න ඔහොම ගන්න නිකන් අර ඡායාව නැති වෙද්දි. ඡායාව නැති වෙද්දි අපි කියන්නේ එයා මැරිලා ගියා. එයා අනිත්‍යයට ගියා. එයා මාව දාලා ගියා. ඔය වගේ අර බල්ලට වෙන්නේ ඔහොමනේ දැන්. ඇත්තම සිද්ධිය එහෙම මොකක්වත් උනා නෙමෙයිනේ. ඇත්තම යථාර්ථයේදී එහෙම කතාවක් අදාළ නෑ එදෙන. ඒතර මෝඩයා නිසා මෝඩකමට අඬනවා. අනේ කොහෙ ගියාද දන්නේ නෑ. අනේ මං හරි ආදරය කරන්න ගියා මං ලව් කියන්න ගියා විතරයි මම කියලා ගියානේ. නොපෙනී ගියානේ. මේ දුර ගියානේ.
ඉතින් අර ඌ ඉතින් එන ඌගේ විතක් ਵਿਚාරන්නේ කොහොමද ඉතින්? ඌ දැන් එන සික් එක ගහලා බූට් එක ගහලා නොදෙනී ගියා නොපෙනී ගියා දුරසේ කියන කියලා. නැත්තම් ඌ කියලා යනවා ඇති මා ඉතින් යන්න යනවා මට යන්න අවසරයි කියලා. ඌ ඉතින් එන බූට් කියනවා ඇති. ඌ අරක දිහා බලාගෙන ඌට පේන්නේ නැහනේ මේ මොකද්ද කියලා. ඌ ඉතින් ඊට පස්සේ අරකට අරයට කියනවා ඇති. යා පැත්තේ ඉන්න බැල්ලිට හෝ බල්ලට කියනවා ඇති මා ඉතින් යන්න යනවා මට යන්න අවසරයි මට අරන් යන්න ඇත්තේ ওই මතකේ විතරයි කියලා. ඉතින් ඌ තින්දු කියනවා බූට් කනවා. ඌ ඊට කාර ගොඩාක් ඌ කරගන්නවා. ඒක තමයි ඌට නුවණක් නැහැනේ. ඌට පේන්නේ ඌ හිතෙන්නේ කියන්නේ අපිට පෙරපසු නොවි හම්බෙනවානේ දකින්නයි දකින දෙයි. ඌ ඒ වෙලාවේ එක හටගත්තා නෙමෙයිනේ. ඌ කොහොමත් අර හමුවීමක් බලන්නමනේ ගියේ. කියන්නේ හමුවීමක් ඇතුලේ තිබ්බනේ පේනවා කියන එක. ඒක දරාගෙන ගියේ නැන්නේ ඌට හම්බුනේ. ඌ බලන්නමයි ගියේ. ඒ කියන්නේ ඌගේ මේ මෝඩකම මේ අර එබුණ වෙලාවේ හටගත්තා නෙමෙයි. මෝඩ කමින්ම තමයි ඔය පේන දෙයක් හම්බෙන්නෙම. පේන්නේ නැතුව මේ ඒ වෙලාවේ මෝඩ මේ ඔයච්ච දෙයක් නෙමෙයි ඒක. මෝඩේ මං කිව්වේ මෝඩෙක්නේ ගියා කිව්වේ මං. ඔව් ඒ මෝඩයා ගියේ කියන්නේ අර මොනවා හරි තියෙනවා මොනවා හරි පේනවා මොනවා හරි අර මොනවා හරි තියෙනවා කියලා මේ මොනවා හරි පේනවා කියන ගත්ත අවිද්‍යාවනේ ඉතින්. දැන් මේ ඒ ස්වභාවයනේ ගිය අර මේ දියල ළඟට. ඒ ස්වභාවයනේ ගමන් කළේ. දැන් ඒ ස්වභාවය ගමන් කළා ගම ස්වභාවයක් ගමන් කරනද ඔහොම ගන්න එපා. ස්වභාවයක් ගමන් කරනවා කියලාවත් එහෙම නෙමෙයි. ඒ උපමාව හරහා මේ ගේන්න හදන අර්ථය විතරක් ෆීල් කළා නම් ඇති. මොකද්ද මේ කියන්න හදන කියලා. එතකොට දැන් ඒ නිසායි අපි කියන්නේ බලන නිසා පේනවා කියලා කියන්නේ පේන නිසා අපි හිතන් ඉන්නේ බල්ලෙක් පේන නිසා මම මේ බල්ලා බලනවා කියන්නේ. හැබැයි බල්ලෙක් කියලා බලන නිසායි පේන්නේ. අර මොනවා හරි කියලා බලන නිසායි පේන්නේ. එතන. පේන කෙනා හැදෙන්නේ. ඉතින් බලන්න මේ උපමාව හරහා දැන් ඊට පස්සේ ඕනනම් ඔක අපිට මෙහෙම කරන්න පුළුවන්. දැන් අර බල්ලා බාරගෙන බල්ලා අර මොනවා හරි පේනවා කියන එක බාරගත්ත කියන්නේ එතන මෙමා ඉන්නවනේ. මම කියන එක දෘෂ්ටියමනේ උතන වැඩ කරන්නේ ඔය. මම ඒ ආන්ගේ වගේ බල්ලා කියන ස්වභාවය බාරගත්තට පස්සේ ඕනනම් අපිට පුළුවන් මං හාමුදුරුවෝ ආයෙ මට මම මේ බල්ලා දිහා බලන්නේ මට මේ බල්ලට ලව් කරලා දැන් ඇති වෙලා තියෙන්නේ. මට දැන් බල්ලෝ එපා වෙලා තියෙන්නේ කියලා ඕනනම් එයාට පුළුවන් අර වෙන බල්ලෝ මියා නොබල ඉන්න. ඒ කියන්නේ අපි කියන්නේ අර බල්ලා දරාගෙනම බල්ලා අමතක කළ ධානය වලට ගිහිල්ලා සමාපatti වලට ගිහිල්ලා ධානය කියන්නේ අෂ්ට සමාපatti වලට ගිහිල්ලා නිකන් අමතක කරලම දාන්න. හැබැයි ඒ වුණාට එයා බල්ලා දරාගෙනමයි ඒක අමතක කරේ. එතකොට ඒක අපි කියන්නේ නැහැ ඒක උච්ඡේද වීමක් මිසක් ඒක නිකන් අමතක කළා දැන් මිසක් නිරෝධ වුණා නෙමෙයි. බල්ලා දරාගෙනමයි බල්ලව අමතක කරන්න මේ එක දිහාස වලට ගියේ. ඔය ඒ නිසායි කියන්නේ ඉතින් ඒ කල්ප 84000 ධානය හිටියත් ආයෙ වැටෙන්නේ බලු ලෝකෙට. ආයෙ වැටෙනවා. මොකද පොඩ්ඩක්වත් වෙනස් උනේ නැහැ. එයා අර නැති බව කියන එක අල්ලගෙන හිටියා. නැති භාවයකට ඉතින් ඔක ගිහිල්ලා මුකුත්ම දැනෙන්නේ නැති තැනකට ගිහිල්ලා ඉන්නත් පුළුවන් ඕන තරම්. ඔය නේව සංඥා නා සංඥා අකින්චඤ්ඤායතන වලට ගියාම කිසිත් නැහනේ. ආයේ ඔය මොනවා හරි කියලා දැනෙන සංඥාව කිසිත්ම දැනෙන්නේ නැති ලෙවල් එකට ගිහිල්ලා ඒක නිවන කියලා ඉන්නත් පුළුවන්. ඒක ඒ සංඥාවක්නේ මොනවා හරි කියලා මේ හමුවීම මුකුත්ම නැති මට්ටමටම වඩලා නැති කරලම දාන්න. නැති කරලා නැති ස්වභාවය දරාගෙන ඉන්න පුළුවන්. හැබැයි මේකත් දැරීම. මේකත් ආයාසයක්. මේක ආයාසයෙන් ඉන්නේ. අර හිතන්නකෝ අර බල්ලා තව බල්ලෙක්ව හම්බෙලා ඌ හැංගිලා ඉන්නවා කියවලා අමතක කරලා ඉන්නවා කියවට ඒ අමතක කිරීමත් ආයාසයෙන් කරන දෙයක්නේ. අර තාම අර සක්‍රීයභාවය ඇතුළෙම ඉන්නේ අර බල්ලෙක් හමු වෙලා බල්ලෙක් පවතිනවා කියන එක දරාගෙනමනේ ඒක අමතක කරලා ඉන්නේ. යටදාන් ඉන්නවා කියන තාම යා නිදහස් වුණා නෙමෙයිනේ මේකේ ඇත්ත දැක්ක නෙමෙයිනේ. අපි කියන්නේ යථාභූත ඥානය පහළ වුණා නෙවෙයි. ඔය ඒ නිසා තමයි ආය ට්‍රිගර් කරන්න බලවන් ආය ට්‍රැක් පයින්නේ. ආය අවුල් වෙලා යන්නේ ආය විසිලා යන්නේ. අපි කියන්නේ අනේ මගේ හිත හදාගෙන ඉන්න මට දෙන්න. මාව අවසන් දෙපා කියලා අපි කියන්නේ. බොහොම අමාරුවෙන් හදාගත්ත හිත මං කියලා. මේ අමාරුවෙන් හදාගත්ත හිත අමාරුවෙන් නිවාගත්ත හිත පොඩ්ඩක් අවසන් නැතුව ඉන්නකො පොඩ්ඩක්. කියලා අපි කියන්නේ. ඒ කියන්නේ බුදුහාර කියන්නේ මහණෙනි මං අවබෝධ කරපු බුද්ධත්වයේ අකෝපයයි කියලා ආයේ එහෙම මේ නිකන් අර
කුප්පන්න පුළුවන් දෙයක් නෙමෙයි. හරියට මෙතන මොකද්ද යථාර්ථය දැක්කට පස්සේ නිකන් මේ බොරු ඇටවිල්ලක් නේ තිබිලා තියෙන්නේ. මේ ඇත්ත විදිහට අරගෙන තිබිලා තියෙන්නේ අර නිකන් ඡායාව කියන්නේ නිකන් ඇත්තටම නිකන් තිබ්බන බල්ලෙක් ඉන්නා වගේ පෙනුන එකක් විතරනේ එතන. නේද? තිබුණ සත්‍යයක් නෑනේ. නිකන් තිබෙනා වගේ පේන එකක් විතරයි. ඒ ඡායාව කියන දැන අන්න එකනේ එතකොට කවදාකවත් ඒක හරියට අවබෝධ වෙච්ච කෙනා දැන් ඒකින් කියන්න එපා ඡායාවක් තියෙනවා කියලා නෙමෙයි මේ කියන්නේ. ඡායා ඒ ඇත්තටම එතන බල්ලෙක් ඉන්නා වගේ නිකන් පෙනුනා ඒ වගේ නිකන් අර පේනවා විතරයි. නිකන් ඒ ඇරෙන්න එතන සත්‍යයක් නෑ. එතකොට තමයි මේක අපතිට්ඨිත වෙන්නේ. විඥානේ. ඒ දැක්ම පහළ වෙද්දී. ඒ අවබෝධයේ පහළ වෙද්දී තමයි ආයේ කිසිම දෙයකට කම්පණේ අනේ මම කමන්නේ බල්ලට මොන වුණත් මං හිත හයිය කරන් ඉන්නවා කියන එක නෙවෙයි. මං කමන්නේ එයා මැරුණත් කමන්නේ මම මැරුණත් කමන්නේ මම කම්පණේ වෙන්නේ මං ඕන දෙයක් බාර ගන්නවා. එතකොටත් බලන්නකෝ ඕන දෙයක් බාර ගන්නවා කියන තැනත් નિરાයාස නෙවෙයිනේ. ඒක යම් ආයාසයක එකයි නිවන කියන්නේ નિરાයාස ස්වභාවය. නිබ්බාන කියන්නේ කිසිම ආයාසයක් නෙමෙයි. දැන් ඉතින් අර බල්ලා දරාගෙන ඉන්නකන් එයා කරන හැම දෙයක්ම ආයාසයිනේ. එයා මොන ප්‍රැක්ටිස් කරත් මොනවා කළත් ඒ හැම පුහුණුවක්ම ආයාස කරයි. අන්න එක තමයි. ඊට පස්සේ මොනවා කළත් අර මදි ගතියක් එනවා, අතුරුතිය කරේනවා, පීඩන ගතියක් එනවා සහ දැන් මම මොකද්ද කරන්න කියලා තීර මඤ්ඤං කියන්නේ මහා මඤ්ඤං ගතියක් එනවා. හිතා ගන්න බැරි අඳුන් කුඳුන් වෙලා යනවා. නිකන් අවුල් වගේ දැන් මට තේරෙන්නේ නැහැ මම මොකද්ද කරන්නේ වගේ. ඔය වගේ මහා නිකන් අර අමුතු කොච්චි කරන් ගියා අපි ගිහිලා වැටෙන්නේ නිකන් අන්තිමට. මොකද්ද කරන්න කියලා හිතා ගන්න බෑ. අවිනිශ්චිතයි. තේරෙන්නේ නැහැ මම මොකද්ද දැන් කරන්න ඕන කියලා තේරෙන්නේ නැහැ. තීරණයක් ගන්න තේරෙන්නේ නැහැ. මම මොකද්ද ගන්න තීරණය කියලා තේරෙන්නේ නැහැ. ජීවිතේ මොකද්ද ඉස්සරහට කරන්න කියලා තේරෙන්නේ නැහැ. හරි අර බල්ලා දරාගත්තට පස්සේ එක්ක හැංගෙන්න හදනවා, එක්ක අමතක කරන්න හදනවා, නැත්නම් ආයෙ ලව් කරන්න හදනවා, එක්ක ලව් ඕනේ නැහැ මොන කර්මයක්ද කියලා ඔවා ප්‍රතික්ෂේප කරන්න හදනවා. හැම වෙලේම ඉන්නේ ආයාසක. හැම වෙලේම අර නිකන් නැට්ට කැඩිලා වගේ දුවනවා. නැට්ට ගිනි අරගෙන වගේ ඉතින් දුවනවා. ඉතින් පිච්චෙනවා. ඉතින් ඇවිලෙනවා. ඉතින් බලන්නකො ඉතින් ඔය ටිකනේ ඉතින් අර බල්ලා කරන්නේ ඔන්න ඔය වගේ උගේ මෝඩයා නම් මෝඩකම නිසානේ දැන් බල්ලෙක් මම දකින්න බල්ලා හම්බෙන්නේ. මොකද හැබැයි එතකොට මම දකින්න බල්ලා හම්බෙන්නේ ඒ වෙලාවේ හටගත්තවත් පෙරපසුනුම කියන්නේ එහෙම එකක් නෙමෙයිනේ. ගියේම බලන්න ගියේ. දැන් අපි මේ පැත්තේ හැරුණාම මොනවද පේනව නෙමෙයිනේ. මොනවා හරි තියෙනවා අර්ථ නිසායි අපි හැරෙන්නේ. හැරුණාම මට අර්ග පේනවා කියලා හම්බෙනවා දෙපැත්ත. නේද? අපි හිතන්නේ මම හැරුණාම මේ බිත්තිය මට පේනවා කියලා නෑ. හැරෙන්න ගතියේ ඉන්නේ කොහෙන්ද බලන්නකෝ. ඒක තමයි ඔය පේනවා ඇහෙනවා දැනෙනවා මට්ටම කියන්නේ මොනවා හරි තියෙනවා නිසායි අපි මෙහෙම හැරෙන්නේ. හැරුණාම තමයි අපිට මට පේනවා බිත්තිය වගේ දිත්වයක් වෙන්නේ. අන්න එක මොනවා හරි දරාගෙනමයි ඉන්නේ. ඒ දැරීමමයි කියන්නේ මුලින්ම ඒකයි අවුල් වෙලා තියෙනවා කියන්නේ. මූලයෙන්ම කෙලවෙලා තියෙන්නේ. අපි හිතන්නේ මෙහෙම අපිට හිතෙන්නේ මෙහෙම බිත්තියක් තියෙනවා. ඒ බිත්තිය මට බැලුවාම මට මෙහෙම පෙවුණා. මම මැරිලා ගියත් මේ බිත්තිය තියෙයි වගේ දෘෂ්ටියක ඉන්නේ. ඔය වගේනේ අපි දුකෙන් ඉන්නේ. අනේ මං ඔයාලා දාලා යන්නේ කොහොමද මට දුකයි. නැත්නම් මට දෙන්නේ එක්ක මමයි ඉස්සෙල්ලා නැත්නම් ඔයාලයි මට ඉස්සෙල්ලා ඒත් මට දුකයි. ඔයාලා නැතුව මට ඉන්න බෑ. ඔයාලා දාලා යන්න අන්න ඒ වගේ දැන් අපි ඉන්නේ හෙන්න ලෞකික මේ ඇඬිලි කඳුළු දුක් දුම්නස් මේ වේදනා කඳුළු දුක් දුම්නස් ඔක්කොම එන්නේ ඔය දිත්ව ඇත්ත වෙලානේ. මම ගියත් ලෝකේ තියෙනවා නිකන් මම ඉපදෙන්න ඉස්සෙල්ලා මේ බිත්තිය තිබ්බා මෙතන. මං ඉපදුනාට පස්සේ මං ඒ තියෙන බිත්තිය දැක්කා වගේ තැනක්නේ. ඔන්න ඔය වගේ වහා එන තනිකර මේ විකෘති ස්වභාවයකින් අපිට මේ ලෝකේ හම්බෙන්නේ තනිකර අර බල්ලට ලෝකේ හම්බෙලා තියෙන ලෙවල් එක නෙමෙයි. බල්ලට හිතෙන්නේ මම එන්නේ ඉස්සෙල්ලා බල්ලා මෙතන ඉන්න ඇති. මං ආව නිසා මට ඌව පෙවුණා. ඒක මම මෙතනින් ගියත් බල්ලා එතන ඇති. ඔන්න ඔය වගේ නිකන් නිත්‍ය කාලයක හිටපු බල්ලෙක්
අතීතේ හිටපු අනාගතේ ඉන්න දැනුත් මේ බාහිර ස්වාධීනව පැවැත්මක් තියෙන මමෙකුයි අතීතේ හිටපු මම තමයි වර්තමානයේ මෙතෙන්ට ආවට පස්සේ අර ඊයේ හිටපු මම ගෙදර හිටපු මම මෙතෙන්ට ආවට පස්සේ තමයි මට හම්බුනේ බල්ලව මම මෙහෙට යනවා අන්න ඒ වගේ නිකන් අර දැක්කද කාලාත්‍රයක් බල්ලටත් තියෙනවා අතීත අනාගත මටත් තියෙනවා අතීත අනාගත වර්තමානයක් ඊට පස්සේ දැන් මට ඒ බල්ලා ගැන හිතෙන්නේ අනේ එයා දුකෙන් ඉන්නේ නැති එයාට සුඛ දුක වේදනා ඇති අනේ මට එයා ගැන මතකදී මටත් එනවා දුක කියලා අපි අහන්නේ අනේ ඔයාටත් මම වගේ දුකයිද කියලා අහන්නේ අනේ ඔයාටත් මට වගේ වේදනාවක් දැනෙනවද ඔයාගේ පපුවත් පිච්චෙනවද අනේ ඒ වගේ අපි දැන් මේ මගෙත් පිච්චෙනවා ඔයාගෙත් ඒ වගේ පිච්චෙනවද මේ දවස්වල මාවත් මේ ගිනි අරන් ඉන්නේ අපා මටත් කඳුළු ඔයාටත් කඳුළුද අර බල්ලා අහනවා වගේ අර මෝඩේ අර අනිත් මෝඩ බල්ලගෙන් අහනවා වගේ එකක් නෙමෙයි වෙන්නේ ඔයත් ඉන්නේ ඒකේද මාත් ඉන්නේ අනේ හරි දුකෙන් වගේ දැන් එතකොට දැන් එකෙන් ගන්න එපා මේ පැත්තේ බල්ලා ඇත්ත කියලා අර පැත්තේ බල්ලා ඇත්ත නිසායි මේ පැත්තේ බල්ලා ඇත්ත උනේ නැතුව නිකන් මේ පැත්තේ ඇත්ත බල්ලට අර පැත්තේ බොරු බල්ලෙක් දැක්කා නෙමෙයි අර මේ පැත්තේ ඇත්ත මමට අර පැත්තේ බොරු ලෝකයක් දැක්කා නෙමෙයි මේ ඇති කල්ලි මේ වේ මේ ඇති කල්ලිම මේ වේ කියන ස්වභාවයයි මෙතන එන්නේ මෙහෙම එකක් තියෙන්නේ දැයි මේක අන්න එකයි භාෂාවෙන්දී ඔක පැටලෙනවා බලන්න ඉතින් ඒක ඉතින් තම නැනපමණින් දැනගත යුතු බුදුහාර කියන පච්චත්තබ්බෝ ඉන්නේති මේක ඔබේ ඥාණයට තේරෙන මේ වචන කියාගෙන යදී නැත්නම් කොහෙන් හරි තැනකින් ගිහිල්ලා අන්න ඒකයි කොහෙන් හරි අරක ආය අර පේන දැනෙන ඇහෙන සිතන එක ඇත්ත කරා දැන් මේක එතකොට දැන් හරි දැන් මේ උපමාව හරහා මට ඉතින් අපිට පොඩ්ඩක් මේක අර මම එක කියේ උපමාව අර බල්ලගේ උපමාව ඉතින් ওই උපමාව හොඳට බලන්න කටුකුරුන්දි ඥානදාර ඔය හොඳට විස්තර කරලා තියෙනවා. ඒ දේශන ටික අහන්න. හරි. දැන් එතකොට ওই බල්ලගේ උපමාව හරහා මට ඉතින් අපිට මේ සමුදේ සත්‍ය කියන එක නැත්තම් මේ ඇති කල්ලි මේ වෙනවා කියන එක අපිට ගන්න පුළුවන්. මේ කියන්නේ එතකොට දෙන්න ගන්න අර මෝඩ ස්වභාවය තමයි මොකද්ද? අර මෝඩ බල්ලා කියන්නේ අර මොනවා හරි තියෙනවා. පේනවා. හමුවීම කියන එක ඇත්ත. පෙනීම කියන එක සත්‍ය වෙලා. එහෙනම් ඒ සත්‍ය වෙලා. ඒ සත්‍ය වෙච්ච කෙනාටනේ අර ඇල ළඟට ගියාට පස්සේ වෙනම කෙනෙකුයි වෙනම එක දකින්න මමයි හම්බුනේ. නැතු එතන බල්ලෙක් ඉඳලා මේ පැත්තේ මම දැක්කා නෙමෙයි. මේ පැත්තේ මම ඉඳලා අර පැත්තේ බල්ලෙක් දැක්කත් නෙමෙයි. පෙනීම ඇති මේ ඇති කල්ලිම මේ වුණා. මෙන්න මෙහෙමයි මේක සකස් වුනේ කියලා බුදුහාර මේ පෙන්නන්නේ. මෙන්න මේ විදිහටයි මේ සකස් වීම සිද්ධ වුනේ. මේ සකස් වීම සිද්ධ වෙන්නේ මේ නොදන්නාකම නිසා. ඒ නොදන්නාකම තමයි ඔය මොන හරි දෙයක් තියෙනවා කියලා ස්වභාවය. හරි. දැන් එතකොට ඔය බල්ලාගේ උපමාව හරහා අපි ටිකක් ওই කාරණේ ටිකක් ක්ලියර් කරගත්තට පස්සේ ඊට පස්සේ දැන් අපිට ඕන නම් මේක මෙහෙම ගන්න පුළුවන්. දැන් ඔය කාරණේම අපේ ඇතුළ මේ ඇති කල්ලි මේ වේ කියලා එක අල්ලන්න තව නිකන් අර බල්ලගේ උපමාව වගේම අපි ගන්න උපමාව ගත්තතර කෝපේ උපමාව ගන්නකො දැන් කෝපෙත් අපි ගත්තට පස්සේ අපිට මෙහෙම කෝපේ ගත්තට පස්සේ හිතෙන්නෙම දැන් මේ තියෙන කෝපේ මං ඔබ වහන්සේ ගොන්න ගත්ත අතර මට පේනවා වගේ කියලානේ කෝපේ තියෙනවා මේ කෝපේ තමයි මට පේන්නේ කියලා වගේ එහෙම තමයි අර හැංගින්නේ අර බල්ලා දැක්කම අන්න බල්ලෙක් දැක්කා වගේ නිකන් අපිට එක පාඩි දෙන්නේ කෝපේ මට පෙවුනා හරි ඔබ වහන්සේ මෙන්න කෝපේ ගත්තා මට දැන් කෝපේ දැක්කා කියලා හරි එතකොට අපි නිකන් හොඳට ඇහුවොත් දැන් ඔබ කෝපයක් දරා ගත්ත නිසායි කෝපයක් පේන්නේ කියලා කිව්වොත් ඔබ පිළිගන්නේ නැහැ හාමුදුරු මං දරාගත්ත හින්දානේ මට පේනවනේ කියලා හරි ඊට පස්සේ අහනවා හරි මං අහනවා දැන් මේ ඇහැට මේ පේන්නේ ඔබට කෝපයක්ද වර්ණයක්ද කියලා ඇහුවොත් අන්න ඒතර ඔබ ඇත්තටම හරියට බැලුවොත් තේරෙන්නේ වර්ණයක් නේ මේ කෝපේ මට පේන්නේ කෝපේ පාටනේ එතකොට තමයි අපිට දෙන්නේ ඇත්තටම මං S2කින් කවදාකවත් කෝපයක් දැකලා නැහැ මේ කෝපයක් හැබැයි පෙන්වෙම මේ කෝපයක් මේ පෙනීමට දෙයක්ම පේනවා කියලා මේ දැක්කද දෙයක් වුණාට අපි හොඳට මේක නොබැලුවොත් තේරෙනවා අර ඇත්තටම කෝපයක් පේනවා නෙවෙයි පෙනීමක් තියෙනවා වර්ණයක් පේනවා මේ සුදු පාට වීදුරු පාටක් පේනවා මිසක් ඇත්තටම කෝපයක් නැහැ නේ මෙතන
ඊට පස්සේ මම මෙහෙම සද්ද කරලා අහනවා සද්දයක් ඇහෙනව නේද? ඔව්. ඔයගොල්ලෝ හාමුදුරුවෝ කෝප්පේ සද්ද ඇහෙන්නේ කියලා කියනවා. මම කියනවා හොඳට බලන්න ඇහෙන සද්දෙට ඇහිලා සද්දේ තුල කෝප්පයක් තියෙනවද? ඒතකොට දෙන ඇත්තටම මට කෝප්පේ සද්දයක් කවදාවත් ඇහිලා නැහැ. මේ සද්දයක් කියලා ඇහෙනවා. ඒ ඇරෙන්න කෝප්පේ සද්ද නෙමෙයි. ඒ හොඳට බලන්න මේ ඇහිීමට හිත තිබ්බොත් අපිට තේරෙනවනේ මේ ඇහිීමක් ඇරෙන්න කෝප්පේක සද්දයක් කියලා අපි හිතන ගතියන්නේ තියෙන්නේ. එහෙම හිතලා බැලුවාම අපිට කෝප්පේ සද්ද තමයි ඇහෙන්නේ කියලා පේනවනේ. ඊළඟට මම මෙහෙම බර බැලුවාම අත තිබ්බා මට බර දැනෙද්දි මම කියන බර ඒ දැනීමක් දැනෙනවා. ඒ කෝප්පේ දැනීම කියලා බැලුවට හැබැයි හොඳට තිබ්බොත් එහෙම නිකන් දැනීමක් දැනෙනවා එච්චරයි. එතන මං අහනවා එතකොට දැන් කෝප්පේ කියන එක කවදාකවත් පෙනිලත් නැහැ. ඔබට කවදාකවත් කෝප්පයක් පෙන්නලා නැහැ. වර්ණයන්නේ දැකලා තියෙන කෝප්පේ පාටක්. කෝප්පේ බරක්. බර මිසක් කෝප්පයක් කවදාකවත් දැකලා නැහැ. හඬක් ඇදෙන කෝප්. එතකොට මං අහනවා දැන් ඇහැට පේන්නේ නැත්තම් කනට ඇහෙන්නේ නැත්තම් අතින් අල්ලන්නවත් බැයි නම් දැන් ඔය පේන ඇහෙන දැනෙන දේවල් වලින් අපි මේ කෝපේ පේනවා ඔබ වහන්සේව පේනවා කියලා ගත්තේ. එහෙනම් කවදාකවත් ඇහැටවත් පේන්නේ නැති දෙයක් කනටත් ඇහෙන්නේ නැති දෙයක් ඇඟට දැනෙන්නේ නැති දෙයක් හිතන්න බෑනේ. හිතනවා නම් ඒ හිතන කිසිම දෙයක් සත්‍ය වෙන්න බෑ. මොකද හිතන කිසි දෙයක් පේන්නේ නැහැ. ඒ හිතන ස්වභාවයේ හිතන දේ කවදාකවත් දකින්නත් බෑ, අල්ලන්නත් බෑ, ඉමිටත් බෑ. මොකද ඒ කියන්නේ අපි දැන් මොනවා හරි තියනවා කියලා ගත්තේ පේන එක අල්ලලානේ, ඇහෙන එක අල්ලලානේ. හිතුවේ. ඒතර දැන් බලන්න ඔය හිතෙන එක පේන්නෙම නෑනේ, ඇහෙන්නෙම නෑනේ. එහෙනම් හිතේ කෝපයක් තියෙනවා කියන්න බෑනේ. ඔය එළිය තිබ්බ එකන්නේ හිතලා ගත්තේ. එළිය අරයා ඉන්නවා, මෙයා ඉන්නවා, අරවා ඉන්නවා කියලා. එහෙනම් හිතේ තියෙන එක පේනවා කියන්නත් බෑනේ අපිට. එතකොට ඒ පෙනීම එහෙම එකක් නෑ. ඔය හිතන කිසි දෙයක් හිතන එක හිතන එකෙම ශූන්‍යයි. පේන එක පේන එකෙම ශූන්‍යයි. ඇහිම ශූන්‍යයි. දැනීමෙම ශූන්‍යයි. නේද? හිතන එක කියද්දි ඔන්න අහුවෙලා ඉවරයි ඈ. හිතන එක කියද්දි ඈ හිතන එක කියද්දිම අහුවෙලා ඉවරයි ඒක. එතකොට දැන් මෙන්න එතකොට ඔන්නෝම මෙහෙම කල්පනා කරලා බලන්නේ උපමාවට ගියාම ඊට පස්සේ ඔබ කියන හරි හාමුදුරුවෝ දැන් මට තේරුණා. මට පේන්නේ වර්ණයක් තමයි. ඊට පස්සේ මං අහන ඇත්තටම වර්ණ මේ පේන්නේ වර්ණයක්ද? මේ පෙනීම කිව්වද මේක වර්ණයක් කියලා? මේ ඇසෙන ස්වභාවය කිව්වද මේක සද්දයක් කියලා? හොඳට එතකොට නෝට් කරලා බලන්න. එතකොට අපිට තේරෙනවා ඇත්තටම වර්ණයක් පෙනිලාමත් නැහැ. පෙනීම තුල වර්ණයක්වත් නැහැ. ඇහිීම තුල සද්දයක්වත් නැහැ. අන්න එතකොට තේරෙනවා මන්න. එතකොට හොඳට තේරෙයි. බලන්න ඒ උපමාව හරහා ටිකක් අනිත් ඉන්ද්‍රිය වලට දාගෙන බලන්න. එතකොට අපිට තේරෙනවා තව ටිකක් මේ කතාවේ ඇත්තටම එහෙම කෝප්පයක් දැන් මොකද කෝප්පේ කියලා කිව්වත් එකයි ඔය කෝප්පේ කියලා මොනවා හරි පේනවා කියන එක කෝප්පේ වෙනුද තමයි පස්සේ අපි වර්ණයක් කියලා දාගත්තේ. සද්දයක් කියලා අහගත්තේ. රසයක් කියලා දාගත්තේ. සිතවිල්ලක් කියලා දාගත්තේ. හිතීමක් කියලා එකක් දාගත්තේ. හොඳට බලන්න ඒක එතකොට ඔබට තේරෙන්නේ නිකන් අර අපි කරේ අර මම කියන එකෙන් ඔබ කරේ කෝප්පේ කියන ලේබල් එක අයින් කරලා ආයේ පෙනීම වර්ණයක් ගන්ධයක් රසයක් කියලා ආයෙත් අර මොනවා හරි දෙයක් කියන එකේ ලේබල් මාරු කරලා වර්ණ හරි කෝප්පයක් නෑ වර්ණයක් තියෙනවා ආයෙ අර යමක් දෙයක් කියන එක ආයෙ සජීවී කරා. ඔව් ඒක මාරු කරලා ඊට පස්සේ කියනවා හරි දැන් නම් තේරුණා හවුරු මෙතන පෙනීම මාත්‍රයක් විතරනේ තියෙන්නේ. පෙනීම මාත්‍රයක් කියලාවත් ඔය පෙනීම කියනවද? ඇසීම මාත්‍රයක් කියලාද ඇසීම කියනවද? සිතීම මාත්‍රයක් කියලාද කියනවද? එතකොට තේනද පේන ස්වභාවයට
අපිට නිමිති ආකාර නැහැ. ඒතර පේන ස්වභාවයට නිමිති ආකාර නැහැ කියද්දිම පෙනෙන ආකාරයට නිමිති ආකාර නැහැ කියන නිමිත්ත හටගෙන ඉවරයි ඈ. ඒකත් ශූන්‍යමයි. අන්න ඒ වගේ වහන්න නැත්නම් අන්තිම රොහම කිව්වහම අර ආයෙ වාරක් තේරෙනවද නැත්නම් අර නිමිති නැහැ කියන එකෙන් අදහස් කරන්නේ පෙනීමක් තියෙනවා ඒ ගැන හිතන්න බෑ කියන එක නෙමෙයි. ඇහිීමක් තියෙනවා ඒ ගැන හිතන්න බෑ කියන එක නෙමෙයි. හිතීමක් තියෙනවා ඒ ගැන හිතන්න බෑ කියන එක නෙමෙයි. ඔය විතර අනිමිත්තේ මාල්ල ගන්නවා නිමිත්තක් කරගෙන. පෙනීමක් තියෙනවා හිතන්න බරන්න බැරි කියලා නිකන් නොසිතා ඉන්නවා. පෙනීම තියෙනවා දිත්තේත් තියෙනවා හිතන්න කරන්න බැරි. ඇහිීමක් තියෙනවා. ඇහිීම ඇහිීමෙන්ම ශූන්‍ය වෙනවා. පෙනීම පෙනීමෙන්ම ශූන්‍ය වෙනවා. සිතීම සිතීමෙන්ම ශූන්‍ය වෙනවා. නිවන නෙමෙයි. නිර්වාණය වෙන්නේ නැහැ නේද? ඒ සත්‍ය වෙන්නේ නැහැ නේද? එතකොට ඔන්න ඔය එන්නේ එතකොට දැන් අන්න එතකොට බලන්න ඔන්න අස්මින් අසති ඉදන් නැවද මේ නැති කල්ලි මේ නොවේ. ඉතින් පෙනීමක්ම නැති කල්ලි ඉතින් පේන කෙනෙක්වත් පේන දෙයක්වත් පහළ වෙන්නේ නැහැ. මේ නැති කල්ලි මේ නොවේ. අන්න එතකොට තේරෙයි ඇසීම නැති කල්ලි ඇසීමක් කියලා පැනවීමක්ම සටහන් ආකාර නිමිත්තක්වත් ඇසීමට නැති වෙද්දි ඇසීම කියන ස්වභාවයේ නිමිත්තක් ඇසීම කියලාවත් නිමිති ආකාර යමක් දෙයක් නොවෙද්දි ඉතින් අසන දෙයක්වත් අසන කෙනෙක්වත් මේ නැති කල්ලි මේ නොවේ. මේ නූපදීමේ මේ නූපදී. මෙතනක් කියලා දැනක් හමු වීමක් හමු නොවෙද්දි ඉතින් අර බල්ලට ඒකේ යථා ස්වභාවය අවබෝධ වුණා කියන්නකෝ. යථා ස්වභාවය අවබෝධ වුණාට පස්සේ උට වෙනම බල්ලෙක්වත් බල්ලේ දකින්න මමෙක්වත් يعني මේ නැති කල්ලි අර පෙනීමම නැති කල්ලි. හමු වීමම බල්ලට හමු වීමම නැති කල්ලි වෙනම බල්ලෙක්වත් බල්ලා දකින්න මම තව බල්ලෙක්වත් නැහැ. මේ නැති කල්ලි මේ නූපදීමේ මේ නූපදී. ආන්ගේ බල්ලගේ උපමාවටම දාලා බැලුවොත් ඔය හතර තේරෙයි. ඒ බල්ලගේ උපමාවම දාලා ඔය මේ ඇති කල්ලි මේ වේ මේ හට ගැනීම මේ හට ගනි මේ නැති කල්ලි මේ නැති වේ මේ නූපදී මේ නූපදී කියන එක මෝඩකම නැති කල්ලි ඉතින් උට මමක් කාය මමෙක්වත් ලෝකයක්වත් ඒ අතර අවකාශයක්වත් මෙතනක්වත් අතනක්වත් මැදක්වත් යාමක්වත් ඊමක්වත් ඔව් ඉතින් ඒ කියන්නේ ඒක තමයි හේතුව කියන්නේ අවිද්‍යාව ස්වභාවය. ඒ කියන්නේ එබෙන්නවා කියන එකෙන් අදහස් කරන්නේ අර මොනවා හරි තියෙනවා කියන දෘෂ්ටියනේ. පේනවා ඇහෙනවා තියෙනවා කියන දෘෂ්ටිය. ඔව්. හරි දැන් එතකොට මං කියන්නේ දැන් ඔය කියන උපමා ඔය ඒ කියන්නේ මං කියන්නේ ඔන්න ඔය න්‍යාය තමයි පටිච්චසමුපාදේ බේස් වෙලා තියෙන්නේ. පෙන්වන්න උත්සාහ කරන්නේ. එක එක ආකාර වලින් එක එක පරයය වලින් එක එක හේතුන් පටිච්චසම්භූතං හේතුබංගා නිරුද්ධති කියලා. මේ ඇති කල්ලි මේ වේ මේ නැති කල්ලි මේ නොවේ කියලා. මෙන්න මේ ඉස්මතු කරන්න යන්නේ. ඒතකොට මේ කෙනෙක් මේක අවබෝධ කරනවා නෙමෙයි ඈ. දැන් මේ ඥානය කෙනෙක්ට එනවා නෙමෙයි. ඒ නොදන්නාකම නිසා තමයි කෙනා හම්බුනේ. තව බල්ලෙකුයි බල්ලා දකින්න මමෙකුයි. ප්‍රඥාව කියන එක කෙනෙක්ට අයිති නෑ. ඒ ප්‍රඥාව අයිති මේ පැත්තේ බල්ලටද අර පැත්තේ බල්ලටද? නොදන්නාකම නිරෝධ වුණා. එච්චරයි. ප්‍රඥාව ඉපදුණා. එතකොට යා හරියට දන්නවා බල්ලෙක් මට හම්බෙනවා නම් බල්ලෙක් හම්බෙන්නේ කොහොමද කියලා එක දන්නවා ඉතින්. ඒ බල්ලෙක් හම්බෙන විදිය දැනගත්තට පස්සේ යාට බල්ලෙක් කියලා අරටුවක් සහිත සාරයක් සහිත ස්වභාවයක් හම්බෙන්නේ නැහැ. නිකන් නිස්සාර ස්වභාවයක්. එතකොට හරි දැන් ඕක අපි දැන් ඕක ඒ ගාථාව ඔහොම තේරුම් අරගෙන ඊට පස්සේ දැන් මේ දැන් ඕක අපි දැන් ඔය මං කියෝක න්‍යාය වශයෙන් ඕක උපමා වශයෙන් අහන එක හොඳයි. අහගෙන යද්දී උපමා වශයෙන් අහද්දී අපේ ඇතුළට නිකන් අපිට පැවැත්ම ගෙවෙන්න පටන් ගන්නවා. අපතිටිත වෙන්න ගන්නවා. හැබැයි මං දන්නේ මගේ ජීවිතේ පැත්තෙන් මට පේන්නේ මේක ඇහෙන ගමම්ම ප්‍රතිපදාව පැත්තක්
පැත්තට අපි යොමු වෙන්නත් ඕනේ. හැබැයි මේ අවබෝධයේ ස්වභාවය තමයි කොහොමත් අපි හුදකලාවට යොමු කරනවා. දැන් මේ කතාව ඇහෙන්න ඉතින් අපිට ආයෙ පාරක් මේ ගෙවල් දොරවල් හදා මේ දඟලන්න හිතෙන්නේ නෑනේ. මේක තේරෙන්න මේ කතාව අවබෝධ වෙන්න මට හිතෙන්නේ අපි ස්වභාවිකවම අපි බර වෙන්නේ මේ නිස්සරණේ පැත්තට. මේකෙන් මිදෙන පැත්තට තව කාලය යොමු කරන්න හිතෙන්නේ මේ තව මේ අර බල්ලා එක මේ කසාද බඳින්නේ කොහොමද කියලා හිතෙන්නේ නෑනේ. කොහොමද අර වතුරේ ඉන්න බල්ලව බැඳගන්නේ? එයාත් එක්ක පවුල් කන්නේ කොහොමද? එහෙනම් උඩ මේක තේරෙලා නෑ සුතමේ වශයෙන්වත් ආව හරියට. සුතමේ ඥානයක්වත් නෑ. මේක අවබෝධ වෙච්ච කෙනා මේක එයා හොයන්නේ ඇතුලේ ප්‍රත්‍යක්ෂය. එයා එතනින් එහාට මේ ඥානය ආපු කෙනා මං හිතන්නේ ආයාව එයා මේ බලු ලෝකයේ ඇතුලේ රඳවන්නවත් බලු ලෝකයේ ඇතුලේ කසාද බඳින්නවත් එෆයා තියා ගන්නවත්. ඉතින් ඒක කරගන්න බෑ. ඇයි මේක ක්ලික් වුණා කතාව. මේ ඇතුළට දැනෙන්න ගත්තා. මේ පෙනීමක් කියලා පනවන්න බැරිම තැන පෙනීමක් හදාගෙන තමයි මේ දුවන්නේ. ඇසීමක් කියලා හමු වෙන ශූන්‍ය වූ තැනක ඇසීමක් දරාගෙන තමයි අසන්න යන්නේ එක දේවල්. ඊට පස්සේ ඒක හම්බුණා ඒක හම්බුන්නේ නෑ මට තාම ඒක ඕනේ කියලා මදි කිය මට හරියට අහන්න ඕනක තාම ඇහුන්නේ නෑ. හරියට බලන්න ඕනක මම බැලුවේ නෑ. ඔය වගේ ඉතින් ඕක හැමදාම ඇති මදි කියන ඔය මෝඩකම නිසා ඌ ඊන් බල්ලා ඉතින් තව බල්ලෝ බලන්නේ. ඒ බල්ලා හරියන්නේ නෑ වෙන බල්ලෝ හොයන්නේ. එන වැඩ ගොඩයි. එන උඩ ඉතින් එන රාජකාරී ගොඩයි. උඩ හරි පිස්සු වගේ එක තැන ගිහලා වාඩි කරලා ගැට ගහලා තිබුණොත් උඩ පිස්සු වගේ. ඇයි ඉතින් යකෝ මාව ගැට ගහලා දැන් මට ලෝකයක් නෑනේ. අයියෝ මේකත් හරමානස් කියලා. يعني මේකත් ජීවිතයද හරමානස් කියලා මං කූඩු වෙලා නේ අර බල්ලා වෙන එකේ බැඳලත් දන්නේ නෑ අප්පා. මම නිකන් කොටු වෙලා මේ ලෝකේ කොච්චර අප්පා මිනිස්සු ආතල් එකේ මේ නිදහසේ සැරිසරනව ඇද්ද? රටවල් බලන්නේ නැති ලෝකයේ මම මේ නිහඬ අරකට කුඩු කරලානේ. අයියෝ මේක දැන් මේ මිස් වෙනවනේ මගේ හොඳම කාලේ කියලා. මගේ හොඳ අර බල්ලාට ඉතින් හිතෙනවා ඉතින් මොනවා කරන්න ඌක ඇත්ත දැක්කේ නෑනේ. ඒ ඉඳ ඌට තාම යන්න දැන් තියෙනවා නොබලපු දැන් තියෙනවා ආශ්‍රය කරපු අය ඉන්නවා ආශ්‍රය කරන්න ආස දැන් තියෙනවා. ඉතින් මොනවා කරන්නේ ඉතින් ඇවිසිලා ඉන්නේ. හරි පීඩාකාරී. මෙතන පෙළනවා ඉතින් ඇතුළ. අර නිකන් මේක කූඩු කරලා වගේ ඉර කරලා දාලා වගේ නිකන් හරි පෙලිල්ලක් තියෙන්නේ ඇතුළේ. නිදහසක් නැහැ දැන්. ඇත්තටම මේ කතාව දැනුණා නම් එයා ඉන්න තැන පුල් ජොලියාට. එයා මේ එපා වෙලා ඉන්නේ hina කාලා ඉන්නේ. එයාට මේ මොකද එයා මේ දේවල් උනත් පරිහරණය කරන්න දෙයක් නැතිකමට. දැන් ඉතින් ජීවත් වෙන්න ඕන හින්දා මිසක් මේවා අල්ලගෙනවත් තව නොදකපු ඒවා බලන්නවත් ගිහිල්ලා ඒක ඉතින් අර එන ඉතින් අර බල්ලට තව අර වගේ මෝඩ අදහස් ඉතින්. ඉතින් හිතන්නකො මේ නුවණ එන්න ආයෙ ඉතින් ප්‍රතිෂ්ඨාවක් ලබන්න බෑ. ආයෙ පැවැත්මක් ඇතුලේ හදාගන්න බෑ. දැන් මම මේ කියාගෙන ආවේ දැන් අපි ওই කතාව දැන් ඔහම ඇහෙනවනේ ඉමස්මින් සති දන් හොදි කියන කතාව ගාතාව මේ ඇති කල්ලි මේ වේ මේ හටගනි මේ හටගනි මේ නැතිවීම මේ නැතිවීම මේ නූපදීම මේ නූපදී කියන එක. දැන් ඕක අපි දවසින් දවස පොඩ මේ න්‍යායනේ මේ සාර එක එක උපමා දීදී මේ ප්‍රඥාව මෝදු වෙනවනේ. හැබැයි ඔය අතර මට තේරෙන්නේ භාවනා සයිඩ් එක ගියේ නැත්තම් මේක අපි තර්කයෙන් අල්ලනවා. මේක අපි තර්කයෙන් අල්ලලා මේක බොරුවක් මේකේ මොකුත් නැහැ මේ ඔක්කොම එකයි මේ ඔක්කොම මායාව වගේ තැනක හිර වෙනවා ගිහිල්ලා. හිර වෙලා අන්තිමට අපි නිකන් අර මහා අපි කියන්නේ අර ගුරුවරයා කවුද කියලා තේරෙන්නෙත් නැහැ. බුදුහාමුදුරුවෝ කියන ගුණයට ගෞරවයකුත් නැහැ. කිසිම සත්පුරුෂ ක්වොලිටිස් ටික හදාගන්නෙත් නැහැ. ಗುಣධර්මවත් නැහැ. මුක්කත් නැහැ. අපි කියන්නේ හෙන්න හඩ්ඩෙක් වෙනවා. ඒ කියන්නේ තනිකර අර මේක න්‍යාය තර්කයෙන් ඇල්ලුවා. තර්කයෙන් අල්ලලා අර දැනුමට ගිහිල්ලා මේක ප්‍රත්‍යක්ෂයේ පැත්තට බර වෙන්නේ නැහැ. නිරෝධයේ පැත්තට. දැන් හරියට හරි හම්බුණා නම් ඒක හරියට තර්කය වුණත් හරි පැත්තට හරියට ලිහුණා නම් ලිහිලා යනවා ගැටේ. එහෙම නෑ අර මිනිස්සයා වෙන මොකද්ද මන්ද මේක උලත් එකයි පිලත් එකයි කියලා යාර මේක තරකයෙන් අල්ලපු මිනිහා එක්ක මේක වැඩක් නෑ මේ කිසි දෙයක් තේරුම් නැහැ කියලා දමලා ගහනවා. එහෙම නැත්නම් මේ මිනිස්සයා දැන් ඉතින් ආයෙදි මොනවා කළත් අවුලක් නැහැ කියලා තමන්ගේ අර කුප්ප ආසාවල් ඔක්කොම ටික කිසිම ලැජ්ජ බය දෙකක් නැතුව ඉෂ්ට කර ගන්න පටන් ගන්නවා. ওই අන්ත දෙකෙන් එකකට යනවා. ඒ මොකද ඒ හරීම මේ කියන කාරණේ නෙවෙයි. එයා මේක ඇනලයිස් පාර්ට් එකකින් තර්ක න්‍යායකින් අර ඇනලයිස් කළා මනසින් මේක අල්ලලා නිකන්
අර නිකන් අර හරි මේක අර මේ උපමාව ගන්න හරි හේවණල්ලක්නේ කියලා ඊට පස්සේ අර හේවණල්ල කියන එක ඔබ වහන්සේත් හේවණල්ලක්. චෛත්‍යයත් හේවණල්ලක්. බුදුහාරොත් හේවණල්ලක් කියලා අරක න්‍යා අරකින් උලුප්පන්න ගියපු ප්‍රඥාව උපදින්නේ නැහැ. අරක කෙලින්ම ගෙඩි පිටින් උපමාව ගන්නවා. අර මේ උලුප්පන්න ගියපු දෙයක් තියෙනවනේ ඒක ගන්න නැතුව කෙලින්ම ගෙඩි පිටින් අර උපමේය අරගෙන මේක හේවණල්ලක් කියලා ඊට පස්සේ මේ පේන ඔක්කොම මේ චෛත්‍ය මකනවා හාමුදුරුවෝ මකනවා ඔක්කොම මකලා හේවණල්ලක් කියලා මේ අලෝලා ඊට පස්සේ ඉතින් හේවණල්ලක් මරුවත් එකයි හේවණල්ලක් දූෂණය කරත් එකයි. හැබැයි හේවණල්ලක් දකින්න එක හේවණල්ලක් කියලා තේරෙන්නේ නැහැ. ඒකත් හේවණල්ලම බා. ඒක සත්‍ය වෙනවා. ඒතොර අර හේවණල්ල කියන එකකින් ආයෙ පාරක් ඒ වගේ එකයි කියන්නේ මේ පරමාර්ථය අහද්දී එකයි කියන්නේ පටිසමුපාද දහම අහද්දී අර මේක අර ප්‍රඥාවට මුසුනේ නැත්තම් ඥානෙ ඉපදුනේ නැත්තම් තර්කයේ ඇනලයිස් එකකින් විතරක් හිතලා වගේ මේක කරන්න ගියොත් ආයෙ අර බල්ලා නිකන් ඌ හිතාගත්ත හරි ඔබ වහන්සේ කියන එක හරි මෙතන බල්ලෙක් නෑ හේවණල්ලක් තියෙන්නේ කියලා ඌ ඊට පස්සේ අර බල්ලා වෙනුවට හේවණල්ලක් ඇඩ් කරලා ගියා ඒක එතෙන්ට. අන්න එකයි දැන් ඒ හින්දා හරි දෙරුම් ගන්න මොකද මේ පරමාර්ථයක අපි කතා කරන්නේ සුපිරි ඥානවන්තයන්ට නෙවෙයිනේ එක ඥාන. අපි දන්නේ නැහැනේ මෙතන ඉන්න අයගේ ඥාන මට්ටම්. පොදුවේ නෙමෙයි දැන් සාමාන්‍ය බුදුහාරන් කාලේ ඒ කෙනාටනේ බුදුහාරෝ කතා කළේ තනි ඉන්නේ ගොඩක් කතා කරලා තියෙන්නේ. මේකේ අපි දන්නේ නැහැනේ අපි දන්නවා වගේ මේ ඔක්කොටම එකම හැන්දෙන්නේ බෙදන්නේ. එකම කතාව මේ 100කට කියද්දී 100 දෙනා මේක කොහේ පැත්තෙන් පටල ගන්නද දන්නේ නැහැ. ඒකයි මං කිව්වේ මට හිතෙන්නේ හොඳම දේ තමයි මේක ඇහෙන්නත් ඕනේ. ඇහෙන ගමන් ප්‍රතිපදාවට එක දෙන්න ඕනේ. අර තමන් රකින්න සීලයට සිහිය ප්‍රැක්ටිස් කරන එකට තමන් අර දැන් මෙච්චර කාල ශ්‍රද්ධාවෙන් කරගෙන ආපු ಗುಣ ටික ඒ ටික හානි කරගත්තොත් ඉවරයි. ඒ ටික හානි කරගත්තොත් සර්පයා බුදුහාරගේ ධර්මය කියන්නේ සර්පෙක් නැට්ටෙන් අල්ලන්න එපා. මේක වැරදි කෝණයෙන් ඇල්ලුනොත් අර තිබ්බ ගුණ ටිකක් නෑ මිනිස්සයාගේ තිබ්බ හොඳ ගති ටිකවත් නෑ තිබ්බ ආදරණීය අර ප්‍රේමණීය අර ජීසස් ගති ටිකක් නෑ හරිම ඩ්‍රයි වෙලා යනවා. අර තිබ්බනේ හරි ආදරණීය ගතියක් ඕන කෙනෙක්ට සලකන ගතියක් ආගන්තුක ඒ ගති ටිකක් නැති වෙලා ඩස්පෙක් වෙනවා කියන්නේ නේ. එහෙම වෙන්න බෑනේ. ඒක අවබෝධයේදී අර ජේසුස් වහන්සේලා වගේ මාරම ආදරණීය බවක් නේ තව ඉලිපෙන්නේ. තව මතුවෙන්නේ අර ඒ සුවඳක් නේ එන්නේ. නැතුව මේ අර ප්‍රොෆෙසර් කෙනෙක් වගේ නිකන් හිර වෙච්ච ඔලුවක් නෙවෙයිනේ. ඒක නිසා මට කියන්න දිනේ හරි මේක ගැන එච්චර ලොකුවට බර වෙන්න අවශ්‍ය නැහැ. ඒකත් ඇහෙන ගමන් තමන් අපි හිතමු දැන් අපි කරගෙන යනවා ප්‍රැක්ටිස් එක. කරගෙන යද්දී අපි හිතමු දැන් අපි සතිය වඩ아가ගෙන යනවා. දැන් අපි දැන් මේ රිට්‍රීට් එකේ මේ දවස්වල දැන් අපි වැඩිපුර සක්මන් කරනවා. වැඩිපුර පරියංග කරනවා. මේ පරියංග කරගෙන සක්මන් කරගෙන යද්දී ඔය කියන න්‍යායෙන් මං කියන ඕක තේරෙන්නේ නැහැ කියලා. හැබැයි ඕක තේරෙනවා වෙන අත්දැකීමකින්. ඒකයි මං කිව්වේ මට තේරුණේ මේක දැන් මේකෙම මං අල්ලන්න ගියා මට කාලයක් හිර වෙලා ගියා. ඉතින් අදටත් මට මේක තේරෙන්නේ නැහැ නේ විඥාන කියන්නේ ගියා මාවම පැටලෙනවානේ. ඒ ඉතින් විඥාන එක දවසක සූත්‍රයක් කිව්වම විඥාන ලක්ෂණය අපිට තව එකකින් දෙපැත්තක් පේනවා කියලා කියනවා. ඒ හින්දා මට ඒකයි මං කිව්වේ මේකෙන්ම අල්ලන්න ගියොත් එහෙම මේ මොඩල් එකක් හදනවනේ අපි. ඒ මොඩල් එක ඊළඟ මොඩල් එකට පැටලෙනවා. ඊළඟට ආයි හිර වෙලා යනවා. ඒකයි මං කිව්වේ මේකටම ඕනට බර වෙන්න එපා කියලා. මේකටම ඕනට බර වෙන්න එපා. මේකෙම්ම මේක හොඳයි විමසන ගතිය තියෙන එක හොඳයි. ඒක තව ඇහෙන්න අපිට නිකන් අලුත් පරාසයක් විවෘත වෙනවානේ. අපිට මේ ප්‍රඥාව උපදින්න ඒක හොඳයි. හැබැයි අර සරල මාර්ගය අමතක කරන්න. අර සිහිය ප්‍රැක්ටිස් කරයි යන එක. අපි මෙහෙම දැන් එතකොට ඔක සිහියේදී ඔය කතාව අත්දකින්නේ මං විදිය කියන්න. ඔය කියන කතාව අපිට වෙන්න පටන් ගන්නේ භාවනා කරගෙන දැන් අපි තුමු භාවනා කරගෙන යද්දී ටික ඔය ශරීරයේ මම කියන එකනේ ඔය හැම වෙලෙම සටහනක් ආකාරයක් අරගෙන මේ අර මම ඉන්නවා කියන එක මොන හරි සටහන් ආකාර නිමිත්තක් එක්කනේ ඔය මෙමා කියන ස්වභාවය පවතිනවා කියන එක තියෙන්නේ. අපි දැන් භාවනා කරගෙන හුස්ම රැල්ල හරි කයට හරි හිත තියාගෙන එක දිගට යද්දී මේ මෙතන කියන මෙමා කියන එකට ගත්ත සටහන මැකෙන්න ගන්නවා. දිය වෙන්න ගන්නවා ඇතුලේ. දිය වෙන්න ගත්තාම එන්න කය නොදෙනී යන්න පටන් ගන්නවා. ශරීරේ නොදෙනවා. එතකොට මොකද කරන්නේ? ශරීරයේ මේ වෙලාවේ දැන් අර මෙමා කියන කෙනා පවත්ව ගන්න එපා. ඒ නිසා යා කරන්නේ මේකට නලියන්න ගන්නවා, වෙවුලන්න පටන් ගන්නවා, ගිඩි ගන්න පටන් ගන්නවා. ඒ කරලා අර දැක්කද? පුළුවන් තරම් ආයේ මෙතන මම ඉන්නවා.
අර මාක් එක තියාගන්න බලනවා. අර සජීවී බව වේවුලනවා නලියනවා මෙන්න නලියන්න ගන්න. ඒ මොකද අර ඒ තරම් මේ විඥාණය මේ මෙතන මේ මෙමා කියන ස්වභාවය හරි බයයි. එයා නොදෙනිය යනවට, එයා නොපෙනී යනවට. එයා අර සටහන් නිමිති අරගෙන ඉන්නේ පවතිනවා කියන්නේ. අතන මෙතන කියන එක අර භාවනා කරන් ඇද්දි මම එකයි කිව්වේ ඔය භාවනා කරද්දි මේ කියන වචන ස්ටයිල් එකෙන් මේක තේරෙන්නේ නැහැ. මොකද මනස පැත්තක සම්බන්ධයක් නැහැනේ. අර මෙතනින් වෙන්නේ තර්කයෙන් ශූන්‍යතාවයක් යන එකනේ වෙන්නේ මේ අපි මේ අහගෙන යද්දි. අතනදි වෙන්නේ අත්දැකීම හරහා යද්දි හරි වෙනස්. ඒකයි මං කිව්වේ දැන් සමහර ගුරුවරු කතා කරන්නේ න්‍යායෙන්. ඒකෝර ඒ ගුරුවරුගෙන් අපි අත්දැකීම හරහා අහන්න යන්න එපා. ඒතර අනවශ්‍ය පටලැවිල්ලක් වෙනවා. සමහර ගුරුවරු අත්දැකීමෙන් කතා කරන්නේ. එයාලගේ න්‍යාය අහන්න යන්නත් එපා. ඒකයි කියන්නේ විදර්ශනා පරපුරයෙන් කියන්නේ ග්‍රන්ථ කියන්නේ අපි කියන්නේ දෙකක් තියෙනවානේ. පරියාප්ති ප්‍රතිපත්ති කියලා. පරියාප්ති හරහා යන අය ඉන්නවා. ප්‍රතිපත්ති හරහා යන අයත් ඉන්නවා. පරියාප්ති අයගෙන් පරියාප්තිය ගැන අහගන්න. ප්‍රතිපත්තියගෙන් ප්‍රතිපත්තිය අහගන්න. මේ දෙක එක්කෙනකින් අහන්න ගියාම ඔබලගේ අපි වික්ෂිප්ත වෙලා යනවා. කියන්නේ අන්න එක තමයි. ඒතර ග්‍රන්ථ දූරේ තියෙනවා විදර්ශනා දූරේ තියෙනවා. ග්‍රන්ථයේ හරහා විමසන ග්‍රන්ථයේ හරහා විමසගෙන යන අය කවදාකවත් විදර්ශනා දූරේට සපෝට් නැහැ. අත්දැකීමට. අත්දැකීම් යන අයට මේවා කියවන්න ආස නැහැ. මේවා අහන්න ආස නැහැ. එයාලා ආසාර අත්දැකීම හරහාම යන්නයි. ඒක තමයි මම කියන්නේ අපි බැලන්ස් වෙන්න ඕනේ. හැබැයි අපිට ලුණු මිරිස් කන මොලයක් තියෙන්න ඕනේ. කවුරු හරි ඇවිල්ලා කතා කරද්දි මෙයා කතා කරන්නේ මොන ඇන්ගල් එකෙන්ද කියලා තේරුම් ගන්න. විදර්ශනාව ගැන කතා කරන කියන්නේ අත්දැකීමක් ගැන කතා කරන අයගෙන් මේ පොයින්ට් ඇහුවොත් අර හිර වෙනවානේ. ඒතර අපි හිතන එයා දන්නේ නැහැ නේ මෙයා ගිහිල්ලා. හැබැයි එයාට ඇනලයිස් කරලා විග්‍රහ කරන්න තේරෙන්නේ. මේ දෙකම දන්නවා නම් සාසනෙට මාර වටිනවා. මොකද මේකිනුත් කියන්න පුළුවන් අරකින් කියන්න පුළුවන්. මොකද අත්දැකීම ඒක වචනෙට ගේන්න පුළුවන් සූත්‍රය හරහා, පොත හරහා, මේ ඇතිකල්ලි මේ න්‍යාය හරහා මේ අත්දැකීම ගේන්න දක්ෂයියා. හැමෝට මේක බෑ. හැමෝට මේක කරන්න බෑ. ඒ අත්දකින්න දේ එහෙම කියා ගන්න තේරෙන්නේ නැහැ අර න්‍යාය වලට දාලා. අර සමීකරණ වලට දාලා. හැබැයි එයාට වෙලා තියෙනවා වැඩේ. බඩුපත්තු වෙලා තියෙන්නේ. එයා දන්නෙත් නෑ ඒක වෙලාද කියලා. අර ග්‍රන්ථ දූරේ කෙනෙක් කවදාකවත් එයා කියන්නේ හරි ඔක න්‍යායට දාලා පෙන්නන්න කියලා. අරුට තේරෙන්නේ නෑ. ඒක ඉතින් ඕකමනේ. ඕකමනේ සිද්ධ වෙන්නේ මේ කවුද අර බුදුහාමුදුරු පොටිලා හාමුදුරු. පොටිලා හාමුදුරු හොන්දට A to Z ඕනම සූත්‍රය සමීකරණ විසඳන්න පුළුවන්. හැබැයි අත්දැකීම් නෑ. පොටිලා හාමුදුරුවන්ගේ සහෝදරයා පොත ඉගෙන ගත්තේ නෑ. කෙලියම විපස්සනා වැඩුවා. පොටිලා හාමුදුරු වාදයට ආරාධනා කළා. වාද කරන්න ඔබ වහන්සේ මේ කැලේකට ගිහලා ප්‍රැක්ටිස් කර කර ඉන්නවා. ලැබපු එකක් නෑ. සූත්‍රයක් දන්නේ නෑ. පටිසමුදායක් දන්නේ නෑ. ඉතින් ඒතර බුදුහාමුදුරු ඉස්සරහට ආවා. බුදුහාමුදුරු ඉස්සරහට ඇවිල්ලා බුදුහාර දැක්ක මොකද වාදෙට ගියොත් පොත ඉස්සර පොත දිනනවා. මොකද මෙයාලට කටක් කරගන්න තේරෙන්නේ නැහැ. මේකට මේක ගලපලා කියා ගන්න තේරෙන්නේ නැහැ. ඒ බුදුහාරෝ ඊට පස්සේ පොඩිලා අර මේ ප්‍රත්‍යක්ෂයේ අත්දැකීම් ගැන ඇහුවා අර සහෝදරයන්. එයා අත්දැකීම් ටික කිව්වා. දැන් එතකොට පොඩිලා හාමුදුරන් ඒව ඇහුවා. පොඩිලා කරා ඉතින් ඒක නම් මට කියන්න තේරෙන්නේ නැහැ කියලා. අන්න එතකොට බුදුහාරෝ ගියේ නැත්තම් පොඩිලා හාමුදුරුවෝ දිනනවා එතන. අන්න ඒක නිසා මම කියන්නේ අපි මේක හොඳ මේක තව කෙනෙක් පහත් කරන්න නෙමෙයි. අපි හොඳට දැනගන්න ඕනේ මේක සයිඩ් දෙකක් යනවා. මේ සයිඩ් දෙක එහෙම මේ අර අත්දැකීම හරහා දේවල් කතා කරද්දී අර අත්දැකීමෙන් ඔය මමත්වයේ ගෙවෙන තැනට යන්නේ මම මේ ඇතිකල්ලි මේ නොවේ කියලා නෙමෙයි. එයාට තේරෙනවා භාවනා කරගෙන යද්දී සිහිය පීඨවගෙන යද්දී එයාට තේරෙනවා දැන් එන්න අර කය වේවුලන අවධානය ගන්න. ඒත් මම නිකන් නිශ්චලව මෙහෙ මොකුත් නොකර ඉන්නවා නිකන් බලාගෙන ඉන්නකොට කය වේවුලනවා හෙලෙනවා නටනවා ඊට පස්සේ එහෙම ගිහිල්ලා මෙහෙම ඇඟ වැක්කිරෙනවා. ඔහොම ගිහිල්ලා කය කඩා වැටෙන්න ගන්නවා. ඒ කියන්නේ දැන් එයාගේ භාවනාව නිරාය. දැන් ඇඟ මෙහෙට වැටිලා ඇඟ කඩා වැටිලා. හැබැයි යාට තේරෙනවා සිහිය තියෙනවා. දැන් මම යන්නේ ඇඟ ඔහේ වැටිලා. මම හොයන්න මමෙත් එකක් නෑ. අන්න දැන් අර අත්දැකීමෙන් යද්දී ඔය වගේ වෙන්නේ. ඒතර හිතන්නකෝ අත්දැකීමක් ගැන කතා කරොත් පොත ගෙනාගේ එහෙම සූත්‍රයක නෑනේ කඩා වැටෙනවා කියලා භාවනා කරද්දී. එයාගේ කොයිද සූත්‍රෙ පෙන්නන කඩා වැටෙනවා කියලා තියෙන කියලා. ඒකනේ වැඩි. හැබැයි අර අත්දැකීම හරහා භාවනාව හරහා ගියපු කෙනාට තේරෙන්නේ නෑ මේ න්‍යායවල කියන්නේ. එයාට තේරෙනවා මොකද්ද එකක් වෙනවා විලෝපනයක්.
මට මම ඉන්නවා කියලා තේරෙන්නේ මාව එහෙම කිරා කඩා වැටෙන්න පටන් ගන්නවා. ඒ ඇඟ විසින් ඇඟට පාඩුවේ ඉන්න ගන්නවා. මෙතන නිකන් භාවනාව નિરાයාස වෙන්න පටන් ගන්නවා. નિરાයාසෝ භාවනාව වෙනවා. දැන් එතකොට මෙහෙම නඩත්තු කරන භාවනාවක් නැහැ. ඔක්කොම හැලිලා ගිහිල්ලා කඩා වැටිලා ගිහිල්ලා හැබැයි සිහියක් තියෙනවා භාවනාව වෙනවා. සිහිය වෙන්න පටන් ගන්නවා. ඊට පස්සේ කඩා වැටුණට පස්සේ කෙනෙක්ට හිතෙනවා අයියෝ මිනිස්සු මොනවා හිතනවද දන්නේ නැහැ. ඒ ඕවා හිතන්න ගියොත් ඉවරයි. ඒ මිනිස්සේ කඩා වැටෙන එක කඩා වැටෙන්න දීලා. ඔය වෙන දෙයක් වෙච්ච දීලා අර ස්වභාවිකත්වයට ඉඩ දෙන්න ඕනේ පුළුවන් තරම්. අන්න ඒක තමයි මම හැලෙන්නේ. අර මමයා ගෙවෙන්නේ භාවනාවේදී තේරෙන්නේ ඔය විදිහට. අර මම මේ දැන් අර පැයක් ගත්ත උපමා බල්ලාගේ උපමා ඔය කතා නෙවෙයි. හැබැයි ඔය කතා වලින් කියන්න හදපු දේ අතනදි වෙනවා. ඔය කතා වලින් අර මතු කරන්න ගියපු කාරණේ ඔය කිසිම වචනයක් නැතුව ඔය කිව්ව තේරෙන්නේ නැහැ. තේරෙන්නේ එයාට තේරෙනවා මොකද්ද මන්ද භාවනාව වෙනවා ඇඟ කඩා වැටිලා දාලා. ඇඟ කඩා වැටිලා ඒ මොකද්ද මන්ද වෙනේම වෙන්න දෙනවා. හැබැයි අන්නේ Tamanට දෙනවා මොකද්ද මන්ද දැන් මං කිසිම ආයාසයකින් ඇඟ ගොඩ ආයාස කරන්නේ නැහැ කිසි විදියට. භාවනාව විශ්ීම වෙනවා. ඔක සක්මන තේරෙන්න පටන් ගන්නවා. සක්මන නිකන් සක්මන් කරන්නෙක් නැහැ. නිකන් සක්මන රූකඩයක් යනවා වගේ යනවා. ඔටෝ සක්මන වෙන්න පටන් ගන්නවා මමෙක් නැහැ. අර මේ කතා කරපු අත්දැකීම් ඔක්කොම ප්‍රැක්ටිස් එකේදී වෙන විදි එකයි මං කිව්වේ. ඒක මේකට දාලා කියන්න තේරෙන්නේ නැහැ. තේරෙන්නේ නැති උනාට තේරෙනවා මොකද්ද විදියට සක්මන් කරගෙන යද්දි සම්පූර්ණ තමාව අතහැරෙන්න පටන් ගන්නවා. තමාව අතහැරලා ඒක ස්වභාවික වෙන්න ගන්නවා. සක්මන පරියංගේ ස්වභාවික වෙන්න පටන් ගන්නවා. වැඩෙත් හැම කරන වැඩ ටික ලස්සනට වෙනවා. තමයි දෙනවා નિરાයාසෝ වැඩ ටික එනවා. කිසිම දරදයක් නැහැ, කිසිම ආයාසයක් නැහැ. මුළු ජීවිතේම નિરાයාසයක් වෙන්න පටන් ගන්නවා. හරි මේ අපි කියන්නේ යාට තේරෙන්න පටන් ගන්නවා නිකන් අර මේ හරි නිකන් ජීවිතේ නිකන් ඔටෝ යනවා වගේ. ඉතින් සමහර අය මේකට ආස නැහැ. එයාලට මොකක් හරි කරන්න ඕනේ භාවනා කරන. ආහුදුර මට කරන්න සක්මන් කරන්න ගියත් ඔටෝ වෙනවා. ජීවිතේ හැමදේම නිකන් මමෙක් නෑ වෙන්න පටන් ගන්නවා. එතකොට එයාට අර අනාත්ම ස්වභාවය ප්‍රත්‍යක්ෂ වෙනවා. මේ ආත්මය කියන එකක් මෙතන පණවන්න බැරි බව. මෙමා කියලා කෙනෙක් පණවන්න බැරි බව. කිරීමක් උනාට කරන්නෙක් නෑ, කරන දෙයක්ුත් නෑ. එතකොට එයාට තේරෙන්න ගන්නවා එන්න මේ එයාගේ මුළු භාවනාව ස්වභාවිකයි. දැන් එයා බය නෑ. හැබැයි අපි සමාල්ලාවට අපිට ඕනේ අපි හරි බයයි එහෙම නිකන් හිතෙන එකට හිතෙන්න දෙන්න. සක්මන ඔහේ යන්න දෙන්න. ඇඟට වැක්කිරෙන්න අපිට ඉතින් මට මොනව හරි වෙයිද දන්නේ නෑ, වැටෙයිද දන්නේ නෑ, ඔළුව පැලෙයිද දන්නේ නෑ. ඔළුව පැලෙනවා නම් පැලෙන්න දෙන්න. වැටෙන්න දෙන්න. වෙන්න දෙන්න. අන්න එතකොට වෙනවා අර ප්‍රැක්ටිකලි නැත්තම් මමයා බයයි. අනේ අතර මට තේරෙන්නේ නැහැ නිකන් මට මොකද්ද වෙන්න යනවා මාව මෙහෙම වෙන්න යනවා. මාව කන්ට්‍රෝල් නැති වෙන්න යනවා. ඉතින් කමන්නේ නූල සරුංගලේ නූල අතල්ලා දාන්න. නූල අතල්ලා ඔය ඔටෝ වෙන්න දෙන්න. වෙන දෙයකට වෙන්න දෙන්න. નિરાයාස වෙනගලු භාවනාව નિરાයාස වෙන්න දෙන්න. ජීවිතේ નિરાයාස වෙන්න දෙන්න. ආයාසයෙන් දරද ස්වභාවයෙන් අතහැරෙන්න දෙන්න. ඒ දරද ස්වභාවය ඒ ජීවිතේ નિરાය. එතකොට මුළු ජීවිතේම નિરાයාසයි. එතකොට දැන් අපි කියන්නේ මේ අපිට ඕනේ හරි අස්වාභාවික මේ මම භාවනා කරන කෙනෙක් උඹලා කෑ ගහන්න එපා. දැන් මහාන වුණාම මට කෑම දීපල්ලා. ඒව මොනවා කරිම ස්වභාවිකයි. ඕනේ තරම් සද්ද ඇහෙනවා මිනිස්සයා හරිම ස්වභාවිකයි. කිසිම ওই චෝදනාවක් එනවනම් මම භාවනා කරනවා සද්ද කරන්න එපා මම භාවනා කරන මට කරදර ඒ කියන්නේ අන්න ඌ මෙමා හදාගෙන එතන. අන්න ඒක මම අන්න හැඩයක් හදලා විදියක් හදාගෙන එන්න ජීවිතේ තේරෙනවා නම් තමන්ගේ ජීවිතේ මේ දේශනාවත් අහනවා. හැබැයි ජීවිතේ හරීම ඕන දෙනේ සද්ද කරනවා, කෑ ගහනවා, කිසිම චෝදනාවක් නැහැ. සිතිවිලි හො ගාලා එනවා. ඒ සිතිවිලි වලට නිදහසේ සිතිවිලි එන්න දෙනවා. ස්වභාවික විදි. ස්වභාවිකයි නේක. ස්වභාවිකව සිතිවිලට ඇවිල්ලා යන්න දෙනවා. ස්වභාවිකව සද්ද වලට ඇවිල්ලා යන්න දෙනවා. ඒ වගේ තමන්ට තේරෙනවා දැන් එන්න ලයිෆ් එක ස්වභාවිකයි. මොකද මේ ස්වභාවිකත්වයේ තුල තමයි ඇත්තටම ඔය මම මගේ ආත්මේ ස්වභාවය නිදහස් වීම තියෙන්නේ. ඒක ජීවිතය තුල එදෙන්න ඕන දෙයක්. අපි හරි ප්‍රැක්ටිකලි කියලා. නැත්තම් අර සමහර බලන්නකො ඒ තියරි වලින් යන අය හරීම මේ ප්‍රායෝගිකත්වයේදී මිලෝහයියක් නැහැ. තියරි එක විග්‍රහ කරනවා මාරිද ප්‍රැක්ටිකල් ලයිෆ් එකට බැස්සම ගෙන්දගම් පොලේ වැඩක් කරගන්න බෑ. ගෙන්දගම් පොලේ මිනිස්සුත් එක්ක ඉන්න බෑ.
ගෙන්දගම් පොලේ සද්දයක් ඇහෙන්න බෑ. සීතලක් දැනෙන්න බෑ. රස්නයක් එන්න බෑ. අන්න එතකොට අපිට පේනවා මේ යාලා මේ සෛද්ධාන්තික නිවනක් අල්ලන් ඉන්නේ. ප්‍රායෝගිකත් ප්‍රැක්ටිකල් දැනදී ෆේල්. විග්‍රහය ලස්සනයි, උපමා ලස්සනයි. කතා කරද්දී ලස්සනයි. හැබැයි තේරෙනවා මේ මහා පොළොවේ නිවනක් නන් නෙමෙයි ඔය ලබලා තියෙන්නේ. මේ ගෙන්දගම් පොළොව ඇතුලේ ෆේල් මිනිස්සු. ගෙන්දගම් පොළොවේ මිනිස්සෙක් එක්ක ඉන්න බෑ. ඒ කියන්නේ ගෙන්දගම් පොළොවේ මේ හයියක් නැහැ. ගෙන්දගම් පොළොවේ කවුරු හරි ඕනේ මේ එලිලා ඉන්න. දැන් තේරෙනවා ඇත්තටම මේ මමත්වයේ ගේන මිනිස්සෙක් එයා එන්න එයා කවුරුත් ලං කරගන්නේ. පුළුවන් තරම් එයාට දවසින් දවස එයා කාටවත් ලං වෙන්නේ නැහැ. එයාට කාටවත් ලං වෙන්න දෙන්න කෙනෙක් මාන්නේ නෙමෙයි. මේ උදකලාව සැපයි. මේ විවේකයේ සැපයි. අන්න ඕවගෙන් තමයි තේරෙන්නේ මෙයා නිකන් සිද්ධාන්ත පටිසමුපාදය දැල්ලානේ නැත්නම් ගෙන්දගම් පොළොවේ පටිසමුපාදය දකින්නේ කියලා. මේ මහා පොළොවේ පටිසමුපාදයක්ද මෙයා මේ ඉන්නේ නැත්නම් තේරෙනවා නිකන් මේ මනුස්සයාට මේ දෙවන්න නැති වෙච්ච ගමන් පිස්සු හද ගන්නවා. හැම වෙලෙම කොහෙන් හරි දෙවන්නේ කොයාගෙන නටනවා. මේ හුදකලාව දරන්න බෑ. සද්දයක් දරා ගන්න බෑ. මේ තියෙන කෑමක් කාලා හැමෝම එක බෙදා හදාගෙන ඉන්න බෑ. ඒ වගේම හැම එකක් අන්න එතකොට අපිට තේරෙනවා මෙන්න මේ වගේ මං කියන එක පැත්තකින් මේකත් අහන්න. මේක අහගෙන තේරුම් ගන්න ප්‍රායෝගික නිවන නම් ඕක නෙවෙයි. ඕක ඇහෙන ගමන් පුළුවන් තරම් ඒකත් ඇහෙන්නත් ඕනේ. හැබැයි ප්‍රැක්ටිකල් නිවනක් තියෙනවා. මේ සක්මන පරියංග කරගෙන යනවා. කරාම පුළුවන් තරම් ජීවිතේ ස්වභාවික වෙන්න දෙන්න. මේ අස්වාභාවික බව අතහැරෙන්න දෙන්න. අන්න එතකොට මිනිස්යාට ප්‍රේමය ඇති වෙන්න දෙන්න. මිනිස්යාට ලව් එක ඇති වෙන්න දෙන්න. ලව් කරන්න කියලා අමුතුවෙන් දාගෙන යන්න නෙමෙයි කියන්නේ. Taman ස්වභාවික වෙද්දි හැම මිනිස්සෙක්ටම තේරෙනවා එයා ළඟ හරි සැහැල්ලු ඉන්න එක. ඒ කියන්නේ එයා ළඟ ජීවත් වෙන එක අපි කියන්නේ හරි ස්වභාවික මිනිස්සෙක්. එයා කිසිම මම සිල්වතෙන් මට මෙහෙම කරපල්ලා මං මෙහෙම කෙනෙක් එහෙම කරපල්ලා මම මේ මාර කැපවීමක් කරේ මට ඉස්සරහා සීට් එක දියල්ලා බනහද්දි පිස්සු මොකුත් නැහැ. පිස්සු මොනවාක්වත් එතකොට අපිට තේරෙනවා මේක මේ ප්‍රැක්ටිකල් එක නේ මේ මොකක් හරි පොතේ කුරෙක් මේ ඉන්නේ නිකන් න්‍යායාත්මක පොරක් කියලා. ඒ විශ්වවිද්‍යාලයක දාලා හොඳයි ඉස්සරහා පුටුවේ තියන ලෙක්චර් එකේ. න්‍යායාත්මක නිවනක ඉන්නේ න්‍යායාත්මක ශුන්‍යතාවය පරිසෝදයක් දැකලා තියෙන්නේ. අපි කියන්නේ මට තේරෙන්නේ එහෙම එකක් නෙවෙයි. ওই දෙකේ සමතුලිතත්වයක් යනවා. ওই දෙකේ බැලන්ස් එකක් තියෙනවා. මේ පැත්තෙන් මේක ඇහෙනවා අර පැත්තෙන් ප්‍රැක්ටිකල් එක. ප්‍රායෝගිකත්වය ඇතුලේ ආදරයෙන් පිරීලා හරිම ස්වභාවිකයි. ඒ කියන්නේ මේ මිනිස්සයා ඕන තැනකට ඇඩැප් වෙන ගතිය තියෙන වතුර වගේ ඇතුලේ. ඕන ස්වභාවයකට ටක් ගාලා ඒ වතුර වගේ වතුර ඕනේ හැඩයක පතුලටම යනවානේ. ඕන ස්වභාවයකට ගිහලා කනෙක්ටඩ්. ඕන ස්වභාවයක් එක්ක. ඉතින් ඔන්න ඔය දෙක එක බැලන්ස් වෙනවා නම් මට හිතෙන්නේ ඉතින් ඒ කියන්නේ යාට මේ අවබෝධයට යන පාර හරි යාගේ. නැත්තම් අංශභාග. එක පැත්තකට ඇල වෙලා වැඩි. එක පැත්තකට බර වැඩි. එතකොට තේරෙන්නේ මේ අපි කියන්නේ මේ මිනිස්යාට ස්ථානෝච ප්‍රඥාව නැහැ සහ එයාට මේ තේරෙන්නේ නැහැ කොහොමද මේ කතාව මහ පොළොවේ යථාර්ථයක් කරන්න කියලා. මේ අහන එක මේ ඔළුවට ගත්ත දැනුම කොහොමද මේ න්‍යාය මේ මහ පොළොවේ යථාර්ථයක් ඒකින්ද රොකට් එකේ යන්නත් ඕනේ හඳට ගිහලා ආයෙ රොකට් එක බස්සන්න ඕනේ පොළොවට. ඔන්න ඔය ගියපු රොකට් එක ආයෙ බස්සපු දවසට තමයි අපි කියන්නේ පූර්ණ නිවන දැක්කා කියලා. රොකට් එක හඳට ගියාට බෑ. හඳට ගියලා ටිකයි. ඒක හඳට ගියා විතරනේ එයා අහසේ ඉන්නේ. නෑ ආයෙ මහ පොළොවට බස්සන්න ඕනේ. බස්සපු දැන අපි කියනන්න පූර්ණ නිවීමටපත් වුණා. එයා මේ අවබෝධය පූර්ණ වුණා. ඒ වෙන්නේ මහ පොළොවට ඒක රොකට් එක යනවට වඩා අමාරුයි ආයෙ පොළොවට බස්සන එක. ඒ ගෙනහිලා ආයෙ මේක පිච්චේ මේ ලස්සන ඇන්ගල් කරලා ආයෙ හඳට ගියපු රොකට් එක බස්සන්න එපා. ආයෙ ස්වභාවිකත්වයටපත් වෙන්න එපා. ආයෙ ස්වභාවිකත්වයටපත් වෙද්දි පිච්චිලා යන්න පුළුවන් රොකට් එක. හොඳයි. අදට අපි අවසන් කරමු එහෙනම් හැමදෙනාටම තෙරුවන් සරණයි.